දැන් මං හිතන්නේ අපිට දැන් පටන් ගන්න වෙලාවටත් අපි ලං වෙලා පටන් ගන්න වෙලාවත් හරි අ ඉන්ටර්ප්‍රිටර්ස්‌ලට ඇහෙනවද මම කියන එක? මං හිතන්නේ අපි ඔව් ඇහෙනවා කියලා දාලා තියෙන බොහොම ස්තුතියි. දයාට ඇහෙනවද? දයා අපි කතා කරනවා දැන් ඇහෙනවද? මං හිතන්නේ අපි තව ටිකකින් පටන් ගමු. තව විනාඩි 3ක් විතර වගේ බලලා. මොකද අපිට දැනට ඉන්නේ කියලා මම යෝජනා කරනවා අපේ අද දවසේ අදහස් දක්වන ප්‍රවීණයන් දෙන්නත් අපිත් එක්ක ඉන්නවා. මං හිතනවා ඒගොල්ලන්ට ප්‍රශ්න ඒට සහාය දෙන අයත් සූදානම් වෙන්න හොඳයි එහෙමනම් මං හිතන්නේ අපිට අපේ ටික වෙලාවක් බලාගෙන හිටියේ අපිට දැන් මං හිතන්නේ සැලකිය යුතු පිරිසක් සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් කාල වේලාව ගැනත් අපි සැලකිලිමත් මේ වැඩසට අද මේ සාකච්ඡාව සූදානම් කරලා තියෙන්නේ. ඉතින් අපි සාකච්ඡාවට යන්න කලින් කෙටි දැනුම් දීම් කිහිපයක් තියෙනවා. ඒ තමයි මේ සරහා ඉංග්‍රීසියෙන්. ඉතින් ඒක නිසා ඒ පරිවර්තනය අවශ්‍ය අය පුළුවන් මේ පරිවර්තනය ලබා ගන්න. මම හිතන්නේ ඔබ දන්නවා ඇති කොහොමද කරන්න කියලා. ඒ වගේම අපි ඉන්ස්ට්‍රක්ෂන්ස් උත් මේ chat box එකේ දාලා තියෙනවා. ඉතින් කාට හරි අපහසුතාවයක් තියෙනවා නම් ඒක අනුගමනය කරලා ඔබට අවශ්‍ය මාධ්‍යයෙන් අවශ්‍ය භාෂාවෙන් ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. හොඳයි අද මම හිතන්නේ සම්බන්ධ වෙලා ඉන්න ගොඩක් අය මේ Mind Matters කියන මේ කැම්පේන් එක එහෙමත් නැත්නම් මේ Mind Matters කියන ඒ ඉනිෂියේටිව් එක සම්බන්ධයෙන් දන්නවා ඇති කියලා අපි හිතනවා. විශේෂයෙන්ම අපි සුළු ආගමික වශයෙන් සුළුතර කණ්ඩායම් සම්බන්ධයෙන් ඔවුන්ගේ අයිතිවාසිකම් සම්බන්ධයෙන් පෙනී සිටින සහ ඔවුන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම වෙනුවෙන් පෙනී සිටින
කණ්ඩායමක් තමයි මේ Mind Matters කියලා කියන්නේ. ඒ යටතේ අපේ මේ e-learning platform එකක් තියෙනවා. ඒ e-learning platform එකේ අපි විවිධ වැඩසටහන් සහ විවිධ ක්ෂේත්‍රයන් හරහා මේ හා සම්බන්ධ විවිධ ක්ෂේත්‍රයන් හරහා අපි විවිධ පුහුණු වැඩසටහන් වගේම අපි මේ වගේ පොදු සාකච්ඡා කතිකාවන් කරනවා. ඉතින් ඒකේ එක අංගයක් හැටියට තමයි අද අපි මේ කතිකාව යෝජනා කරලා තියෙන්නේ. එතකොට අද කතිකාවේ මාතෘකාව වෙන්නේ ඇත්තටම අපේ මැතිවරණය සමාජ මාධ්‍ය සහ ආගමික සහ ආගමක් ඇදහිීමේ අයිතිවාසිකම සහ නිදහස කියන ඒ සම්බන්ධයෙන් තමයි අද අපේ සාකච්ඡාව මූලික මාතෘකාව වෙන්නේ. ඉතින් අපි මේ මාතෘකාව තෝරා ගැනීමට විශේෂ හේතුවක් තියෙනවා. මොකද අපි දන්නවා මේ කාලේ මැතිවරණය කාලය මේක. ඒ වගේම මැතිවරණයක් තියෙනකොට අපි දන්නවා සමාජය කොයි විදිහට හැසිරෙන්නේ, විශේෂම දේශපාලනිකව කොහොමද සමාජයක් හැසිරෙන්නේ කියන එක. ඉතින් ඒව ඇතුලේ අපිට දැක ගන්න පුළුවන් මැතිවරණයක් වගේ අවස්ථාවකදී තමයි අපිට ඇත්තටම දකින්නට පුළුවන් සමාජයේ තියෙන විවිධ පැතිකඩයන් අපිට දකින්නට පුළුවන්. ඉතින් ඒ ඔස්සේ අපි මේ සාකච්ඡාව අද දවසේ මේ සාකච්ඡාව ගෙනියන්නට අපි උත්සාහ කරනවා. අපි හිතනවා මේක ඉතාමත් වැදගත් කියලා අපේ මේ කාල වකවානුවේදී මේක සාකච්ඡා කරන්න. මොකද අපි දන්නවා දැන් මම ඔබට ඉස්සලා කිව්වා වගේ අපි මේ Mind Matters කියලා කියන්නේ විශේෂයෙන්ම ආගමික නිදහස සම්බන්ධයෙන් මේ කටයුතු කරන කණ්ඩායමක්. එතකොට අපි දන්නවා මේ මැතිවරණයක් ඇතුළේ කොයි ආකාරයෙන්ද මේ ආගමික නිදහස එහෙමත් නැත්නම් ආගම කියන එක එහෙම නැත්නම් ඇදහිීම කියන එක යම් කිසි කෙනෙක්ගේ ඇදහිීම කියන එක කොයි ආකාරයටද භාවිතා වෙන්නේ එහෙමත් නැත්නම් ඒක කොයි ආකාරයටද දේශපාලනීකරණය වෙන්නේ කියන මාතෘකාවන්. ඒක අපි ඒ ගැන කතා කරන්න විශේෂ හේතුවක් තමයි අපි ඇත්තටම බැලුවොත් පහුගිය අවුරුදු වල තිබෙන කියන්නේ විශේෂයෙන්ම යුද්ධයට පස්සේ පශ්චාත් යුද සමය අපි බැලුවොත් එහෙම මේ වෙනකොට අපේ රටේ යුද්ධයක් නැහැ. 2009 අපි යුද්ධය ඉවර කරා. හැබැයි ඒ වුණාට අපේ රටේ තිබුණ විවිධාකාර කණ්ඩායම් අතර විශේෂයෙන්ම ආගමික කණ්ඩායම් අතර යම් කිසි නොසන්සුන්තාවයන් අපි අත්දැක්කා. හරි අපි ඒක අත්දැක්ක සහ අත්දැක්ක විතරක් නෙවෙයි වගේම ගොඩක් මිනිස්සු දුක් විඳ ජීවිතවලින් ඔවුන්ගේ ජීවිත පරිත්‍යාග කරා. ඒ වගේ ජීවිත හානි සිදු වුණා. ඉතින් සමාජයේ විවිධාකාර වූ නොසන්සුන්තාවයන් ඇති වුණා. ඉතින් අපිට ඇත්තටම මේක 2009 අපේ යුද්ධය ඉවර වුණත් අපිට අලුත් ප්‍රශ්නයක් ආවා මේ ආගමික නිදහස සහ ඒ ඇදහිීම් සම්බන්ධ කාරණාවේදී. ඒ වගේම විශේෂයෙන්ම අපි ආගම කොයි ආකාරයකටද අපි ඒක භාවිතා කරන්නේ සහ අපි ඒ ආගමික අන්තවාදයන් හරහා අපි සමාජයට මොන විදිහ ආකාරයේ ප්‍රචණ්ඩත්වයක්ද මුදා හැරිය කියන එක මම හිතන්නේ අපි හැමෝම පහුගිය කාලේ අත්දැකපු දෙයක්. නමුත් අපි මේ ගැන වැඩි සාකච්ඡාවක් කරන්නෙත් නෑ. මං හිතන්නේ එක්කෝ අපිට ඒ වගේ කතිකාවකට යන්න අපි මැලිකමකුත් ඇති. මං හිතන්නේ අපේ අද සහභාගී වෙන විද්වත් කතිකයන් දෙදෙනා අපිට අදහස් පළ කරන අය ප්‍රවීණයන් දෙදෙනා අපිට ඒ සම්බන්ධයෙන් විවිධ මානයන් ඔස්සේ අපිට කතා කරයි. ඉතින් අපි ඇත්තටම බැලුවොත් එහෙම මේක සුවිශේෂී අවස්ථාවක් අපිට මේ මැතිවරණේ. මොකද පහුගිය මැතිවරණ කාලෙත් අපි දැක්ක කොයි ආකාරයෙන්ද මේ ආගම කියන එක භාවිතා කරලා මිනිස්සුන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම එහෙම නැත්නම් Taman ප්‍රජාතන්ත්‍රවාදීව පුරවැසියෙක් හැටියට සහභාගී වීම සහ තීන්දුව තීරණ ගැනීමට මොන විදිහටද මේක බලපෑවේ කියන එක. ඉතින් ඒ පුළුල් කාරණා ඔස්සේ තමයි අද අපේ දවසේ සාකච්ඡාව අපි සිදු කරන්න උත්සාහ කරන්නේ. ඉතින් ඒකට කලින් මම පොඩි අදහසක් දක්වන්නම් ඕගලන්ට ලංකාවේ තිබෙන තත්ත්වය විශේෂයෙන්ම ආගමික නිදහස සම්බන්ධයෙන්. ඔබලා දන්නවද දන්නේ නැහැ ආගමික නිදහස සම්බන්ධයෙන් විවිධාකාර වූ violations එහෙමත් නැත්නම් මේ උල්ලංඝනය වීම අයිතිවාසිකම් උල්ලංඝනය වීම පහුගිය අවුරුදු වල අපිට වාර්තා වෙලා තියෙනවා. ඉතින් එතකොට ඒ වාර්තා වෙලා තියෙන දේවල් අනුව අපිට බලන්න පුළුවන් අපි 2022 බැලුවොත් එහෙම අපි කිතුණුවන්ට විරුද්ධව අපි දැකලා තියෙනවා
2020 දී මේ උල්ලංඝනය වීම ඔවුන්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය වීම 50කුත් ඒ වගේම 2021 77කුත් 2022 දී 80ක් කියන ඒ ප්‍රමාණයන් වලින් මේ උල්ලංඝනය වීම සිදු වෙලා තියෙනවා. මොකද මේවා අපි ක්‍රමානුකූලව වාර්තාගත කිරීම කරනවා. ඒවා ඔස්සේ තමයි මේ දත් අපිට හොයාගන්න ලැබුණේ. ඒත් එක්කම අපි බැලුවොත් මුස්ලිම් ප්‍රජාව එහෙම නැත්නම් මුස්ලිම් ආගම අදහන අයට විරුද්ධව තියෙන ප්‍රචණ්ඩත්වයන් බැලුවොත් එහෙම 2021 දී 10කුත් 2022 දී 14කුත් ඒ වගේම හින්දු අයට විරුද්ධව මේ සිදුවීම් 3කුත් 2021 දී ඒ වගේම 2022 දී සිදුවීම් 19කුත් වාර්තා වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම අපිට අපේ මේ මේන්ස්ට්‍රීම් මීඩියා එහෙම නැත්නම් අපේ ප්‍රධාන ධාරාවේ මාධ්‍යයෙන්වත් අපිට මේ තොරතුරු ලැබෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ මේ අපි ප්‍රචණ්ඩත්වයන් 80ක් වාර්තා වෙලා තියෙනවා. හින්දු අයට විරුද්ධව 19කුත් මුස්ලිම් අයට විරුද්ධව 14කුත්. ඉතින් එතකොට අපි මේ වාර්තාගත කිරීම අපි 2000 ඒ කියන්නේ 2020 විතර කලින් අපි තිබුණේ ඊටාම මේ වයලන්ස් එහෙම නැත්නම් මේ ප්‍රචණ්ඩත්වයේ පැතිරිලා තිබුණේ දිස්ත්‍රික්ක 2022 වෙනකොට මේක දිස්ත්‍රික්ක 17කට විතර පැතිරලා තිබුණා. නමුත් ඊට කලින් 2021ට කලින් අපි බලනකොට ඒ පැතිරීම තිබුණේ දිස්ත්‍රික්ක 12ක විතර. ඉතින් ඒතකොට මේ වගේ තත්ත්වයක් තමයි විශේෂයෙන්ම ආගමික නිදහස සම්බන්ධයෙන් තියෙන්නේ. ඉතින් එතකොට මේ වගේ තත්ත්වයක් මේ වගේ වටපිටාවක් ඇතුලේ තමයි අපි මේ මැතිවරණයක් පවත්වන්නේ. ඉතින් එතකොට මේ මැතිවරණය පවත්වන අවස්ථාවේදීත් අපිට මේ ආගමික ප්‍රචණ්ඩත්වය එහෙමත් නැත්නම් ආගමික දේවල් සම්බන්ධයෙන් කරන වෛරී ප්‍රකාශ ඒ වගේ දේවල් අපිට දකින්නට ලැබෙනවා. ඉතින් අපි හිතනවා මේ කාලෙදී මේ වගේ දෙයක් අපි සාකච්ඡා කරන එක ඉතාම වැදගත් කියලා. ඒ වගේම මේ ප්‍රචණ්ඩත්වයන් වල ස්වභාවය එහෙම නැත්නම් රටාවන් අපි බැලුවොත් එහෙම මේවා දෙආකාරයකට සිද්ධ වෙනවා කියන එක අපි මේ වාර්තා වෙලා තියෙන විශේෂයෙන්ම අපි කරලා තියෙන පරිශන අනුව ඒ අනුව ඒක දෙආකාරයකට එකක් තමයි අපි ඒ කියන්නේ මේ ප්‍රචණ්ඩත්වයේ සිදු කරන කණ්ඩායම් මේ ප්‍රචණ්ඩත්වයේ සිදු කරන කණ්ඩායම් වල මේ ප්‍රචණ්ඩත්වය මේ වෙනකොට වැඩි වෙමින් පවතිනවා. දැන් ඔයගලන්ට දකින්න ඇති මම ඒ කියපු දත්තයන් එක්ක ඒව වැඩි වෙමින් පවතිනවා. එතකොට වැඩි වෙමින් පවතින ක්‍රමයක් ඇවිල්ලා ඒකෙත් එක රටාවක් තියෙනවා. එතකොට සමහරක් අවස්ථාවලදී මේක ඒගොල්ලන්ගේ අවධානය වෙන පැත්තකට යොමු වෙන වෙලාවල් වලදී ඒ වෙන ප්‍රචණ්ඩත්වයේ සිදුවෙන සිදුවීම් එහෙම නැත්නම් ඉන්සිඩන්ට්ස් අඩු වෙනවා. නමුත් ඒ වගේ මේ අවධානය වෙන තැනකට යොමු නොවන අවස්ථාවලදී ප්‍රචණ්ඩත්වය ආගමික ප්‍රචණ්ඩත්වය කියන එක ඒ සිදුවීම් ඉහළට යනවා. ඒ වගේම අනිත් කාරණාව තමයි ඒ කියන්නේ අපි ප්‍රායෝගික ගැටලු. උදාහරණයක් ඇරෙන්න දැන් කොවිඩ් එහෙමත් නැත්නම් පහුගිය කාලේ අපිට මේ ෆුවල් මේ ඉන්ධන අර්බුදය සහ ඒ තිබුණ වාතාවරණයන් අනුව මේ එහෙට මෙහෙට යෑමේ ප්‍රශ්න පවා තිබුණා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී මේ ප්‍රචණ්ඩත්වය දියත් කරන එකේ යම් කිසි අඩුවීමක් තියෙනවා. ඉතින් ඒකට ඒවා තමයි ඒත් එක්කම අරගලය මේ ගෝල් ෆේස් එකේ සිදු වුණ ඒ විරෝධතාවයත් එක්කත් අපි දැක්කා මේ වගේ දේවල් සම්බන්ධයෙන් තිබුණ ප්‍රවණතාවය ටිකක් අඩු වුණා. ඉතින් මේ වගේ වටපිටාවක් තියෙනවා. නමුත් ඒක අපිට කියන්න බෑ හැමදාම මේ විදිහටම තියෙනවා කියලා. නමුත් මේ අපි පරිශන කරලා තියෙන ආකාරය අනුව අපිට දකින්න තියෙන මේ වගේ වෙනස් වීම. ඉතින් එතකොට මේ වගේ රටාවන් ඇතුලේ අපිට තෝරා බේරා ගන්න වෙනවා. ඇත්තටම කොහොමද මේ සිදුවීම් එහෙමත් නැත්නම් මේ දේවල් මේ විශේෂයෙන්ම ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික ලක්ෂණයක් වෙන මැතිවරණ ක්‍රියාවලියට කොහොමද මේක බලපාන්නේ කියන එක මම මේ ඊටම කුඩා හැඳින්වීමක් දුන්නේ. ඊට එම ආචාර්ය ගිහාන් ගුණතිලක මහත්මයාත් අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඔවුන් දෙදෙනාම ඔවුන්ගේ ඒ ක්ෂේත්‍රයන් සම්බන්ධයෙන් ප්‍රවීණයන් දෙදෙනෙක්. දර්ශත #generation මම හිතන්නේ හැමෝම දන්න ආයතනයක්. ඔවුන් විශේෂයෙන්ම සෝෂල් මීඩියා සම්බන්ධයෙන් වැඩ කරන ආයතනයක්. ඔහු ඒ ආයතනයත් සමග සම්බන්ධ වෙලා විශාල වශයෙන් ඔවුන් පරිශන කළ විශේෂයෙන්ම මේ සම්බන්ධයෙන් ඔවුන්ට පුළුල් දැනුමක් සහ පරිශන කරලා අත්දැකීම් තියෙනවා සහ ඒ සම්බන්ධයෙන් ඔබත් එක්ක අදහස් බෙදා ගන්නවා. ඒ වගේම ආචාර්ය ගිහාන් ගුණතිලක මහත්මයා වෘත්තීය නීතිඥවරයෙක් සහ
එතුමා විශාල වශයෙන් මේ ආගමික අයිතිවාසිකම් සහ වෙනත් පුළුල් වශයෙන් අයිතිවාසිකම් සම්බන්ධයෙන් පර්යේෂණ කරන ඒ වගේම පුළුල් දැනුමක් තියෙන කෙනෙක්. ඉතින් අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා ආචාර්ය ගෙහාන්ටත් දර්ශිතත් අපිත් එක්ක අද මේ සාකච්ඡාවට සම්බන්ධ වීම ගැන. එහෙමනම් දර්ශිත මම ඔබට ආරාධනා කරනවා මේ මැතිවරණ සමයේ කොහොමද මේ සමාජ මාධ්‍ය සහ මැතිවරණ කියන මාතෘකාව ඔස්සේ අපිට පුළුවන් ද ඔබේ පර්යේෂණ සහ ඔබ සොයාගත් දේවල් එක්ක යම්කිසි අදහස් ටිකක් බෙදා ගන්න. ඒත් එක්කම ඒ සෝෂල් මීඩියා ට්‍රෙන්ඩ් සහ ඒවත් එක්ක කොහොමද මේ ආගම කියන එක භාවිතා කරලා විශේෂයෙන්ම හේට් ස්පීච් ඒ වගේ දේවල්, වෛරී ප්‍රකාශ ඒ වගේ දේවල් හරහා කොහොමද මිනිස්සුගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියට ඒක බලපෑමක් එල්ල කරන්න කියන එක. ඔබට කතා කරන්න පුළුවන් දර්ශිත. හරි. බොහොම ස්තුතියි සාරා. ඒ වගේම මයිනර් මැටර්ස් කණ්ඩායමටත් බොහොම ස්තුතියි මටත් #පරිපූර්ණජනය කරලා මේ සංවාදයට එකතු වෙන්න අවස්ථාවක් දීපයක් ගැන. ඒ වගේම මේ වගේ වැදගත් කාලීන සංවාදයක් මේ එකතු කරන එකත් මම හිතනවා ගොඩක් වැදගත් කාරණාවක් කියලා. ඉතින් මම මේ සම්බන්ධයෙන් ඉතුරු ඊළඟ විනාඩි කිහිපය තුළ යම් අදහසක් දක්වනවා. මේක ගොඩක් දුරට අපි සමාජ මාධ්‍ය විශ්ලේෂණ කටයුතු වලදී විශේෂයෙන්ම මැතිවරණ සම්බන්ධයෙන් 2019 සිට 2019 ජනාධිපතිවරණයේ සිට මෙවර මාර්තු 9 වෙනිදා පැවැත්වීමට නියමිතව තිබේ මැතිවරණය දක්වා අපි මැතිවරණ සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය හැසිරෙන ආකාරය පිළිබඳ විශ්ලේෂණ කටයුතු කරලා තියෙනවා, පරීක්ෂණ කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒවායේදී අපි දැකපු කාරණාවන් එක තමයි මම අදහස් දක්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් සමාජ මාධ්‍ය කියන කතා කරද්දී ඇත්තම සමාජ මාධ්‍ය කියන එකත් අපේ බහුතර මාධ්‍ය වගේම මාධ්‍ය කොටසක්. ඉතින් මම හිතන්නේ ගොඩක් අය දන්නවා අපි මාධ්‍ය ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ එක්ක යම් කිසි තොරතුරක් ගැන දැනගන්න, එහෙම නැත්නම් යම් කිසි විනෝදාස්වාදයක් ලබන්න, එක්ක සින්දුවක් අහන්න, ෆිල්ම් එකක් බලන්න, එහෙම නැත්නම් ක්‍රිකට් මැච් එකක් වගේ දෙයක් බලන්න. එහෙම නැත්නම් තුන්වෙනි කාරණය තමයි මම හිතන්නේ අපිට ගොඩක් අද දවස් සාකච්ඡාවට දාලා වෙන කාරණාව යම් කිසි මතවාදයක්, එහෙම නැත්නම් යම් කිසි අදහසක්, එහෙම නැත්නම් යම් කිසි පෙළඹවීමක් සමාජය තුළ ඇති කරන්න අපි මාධ්‍ය භාවිතා කරනවා. ඉතින් මැතිවරණයකදී ගොඩක් වෙලාවට වෙන්නේ ජනතාවට ගොඩක් වෙලාවට මේ බෞද්ධ හැමතිස්සෙම වෙන්නේ ප්‍රවැසියා තුළ යම් පෙළඹවීමක් ඇති කරන්න, එහෙම නැත්නම් යම් මතවාදී නැඹුරුවක් ඇති කරන්න එක දේශපාලන පක්ෂයකට හෝ කණ්ඩායමකට, එහෙම නැත්නම් අපේක්ෂකයෙක් කෙරෙහි යම් නැඹුරුවක් සහ පෙළඹවීමක් ඇති කරන්න කියන කාරණය. ඉතින් මේක බහුතර මාධ්‍ය ස්තරය තුල වගේම සමාජ මාධ්‍ය තුලටත් මේක ඒ ආකාරයෙන්ම වෙනවා කියන එක තමයි අපේ අත්දැකීම වෙලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක් වෙලාට ඉස්සරින් නම් අපි පුවත්පත් ගැන, ටීවී එක ගැන, රේඩියෝ එක ගැන කිව්වට අද වෙද්දි සමාජ මාධ්‍ය ඇතුළතත් මේක බලපාන්නේ. මොකද අපි හිතනවා එක පැත්තක කරුණු කීපයක් ඉඳලා එක පැත්තකින් සමාජ මාධ්‍ය භාවිතය කියන එක දැන් වැඩි වෙලා තියෙනවා. විශේෂයෙන්ම COVID-19 වසංගත තත්ත්වයට එක්ක ගොඩක් අය ඉන්ටර්නෙට් එක යූස් කරන්න පෙළඹුණා. ඒත් එක්කම ලංකාවේ ලෝකයේ අනිත් තැන්වල වගේම සමාජ මාධ්‍ය තුල ඉන්න ප්‍රතිශතය පිරිස ප්‍රමාණය ඉතාමත් ඉක්මනින් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම දෙවෙනි කාරණාව තමයි සමාජ මාධ්‍ය, ඒ කියන්නේ Facebook වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්, WhatsApp කරා එන මැසේජ් එකක් වෙන්න පුළුවන්. නමුත් සමාජ මාධ්‍ය තොරතුරු මූලාශ්‍රයක් හැටියට අපි කියන ইনফরমේෂන් සෝස් එකක් කියලා. තොරතුරු මූලාශ්‍රයක් හැටියට භාවිතා කරන්න තියෙන ප්‍රවණතාවයත් අපි දැකලා නිරීක්ෂණය කළා තියෙනවා එන්නෙම වැඩි වෙනවා. ඒ කියන්නේ සමාජ මාධ්‍ය හරහා එන දේවල් විශ්වාස කරන්න ලොකු නැඹුරුවක් සමාජය තුළ ගොඩනැගෙමින් තියෙනවා. ඒ වගේම අනෙක් කාරණාව තමයි අපි ගොඩක් වෙලාවට තියෙනවා සාම්ප්‍රදායික මාධ්‍ය, සමාජ මාධ්‍ය, නව මාධ්‍ය වගේ විවිධ අදහස් පළ කරනවා. නමුත් දැන් එන්නෙම ඔය අර ඉරක් ගහලා වෙන් කරන්න අමාරුයි මේ මෙතන මාධ්‍ය වෙන් වෙන්නේ, එහෙම නැත්නම් මාධ්‍ය කොහෙන්ද නවතින්නේ කියන එක ගැන කතා කරන්න. ඒ කියන්නේ අද වෙද්දි ප්‍රධාන ධාරාවේ මාධ්‍ය කියලා අපි හඳුනාගත්ත පුවත්පත් වෙන්න පුළුවන්, රූපවාහිනී නාලිකාවන් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් සමාජ මාධ්‍ය තුල ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඒවටම යාළගේම Facebook page එකක් තියෙනවා, TikTok account එකක් තියෙනවා, එහෙම නැත්නම් YouTube channel එකක් තියෙනවා. එතකොට එයාලත් සමාජ මාධ්‍ය ඇතුලේ සැරිසරනවා, සමාජ මාධ්‍ය එන්න බහුලව පාවිච්චි කරනවා. ඒ වගේම මේ මැතිවරණ සම්බන්ධයේදී තාමත් වැදගත් කාරණාවක් මම දකින ආකාරයට වෙන්නේ අපේක්ෂකයෙකුට හෝ දේශපාලන පක්ෂයකට මීට පෙර
ඔවුන්ගේ මතවාදයන් එහෙම නැත්නම් ඔවුන්ගේ අදහස් සමාජගත කරන්න ඔවුන්ට වෙනත් පුවත්පතක් නාලිකාවක් වෙනත් මාධ්‍ය ආයතනයක් කරහා යන්න අවශ්‍ය වුණා. නමුත් අද වෙද්දී අද පවතින තත්ත්වයන් යටතේදී එම දේශපාලන පක්ෂ වලට දේශපාලන අපේක්ෂකයන්ට කණ්ඩායම් වලට තමන්ගේම මේ Facebook page එකක් YouTube channel එකක් වගේ දෙයක් පටන් අරගෙන කෙලින්ම පුරවැසියා එහෙම නැත්නම් ඡන්දදායකයා වෙත සමීප වෙන්න ලොකු හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් මේ කාරණාවත් එක්ක මම අපි විශ්ලේෂණය කළ තියෙන විදිහට සමාජ මාධ්‍ය තුලින් ඡන්දයට මැතිවරණයකදී ජනතාවට නැමෙත ඡන්දදායකයාට කරන බලපෑම එන්නෙන්නම වැඩි වෙලා තියෙනවා. ඉතින් එක පැත්තකින් ඔවුන්ගේ තීරණ ගැනීමේ උන් ගන්න තීරණ කියන්නේ මොන පක්ෂයකටද හෝ මොන අපේක්ෂකයකටද හෝ වෙනත් මතවාදයක් සම්බන්ධයෙන් ගන්නා තීරණ වලට සමාජ මාධ්‍ය කතිකාවත් ඉතාමත් ප්‍රබල දායකත්වයක් දක්වනවා කියන එක අපි දකිනවා. මේ සමාජ මාධ්‍ය දකින කතිකාවත් හරහා මිනිසුන්ගේ හැසිරීම් රටාවලට ලොකු දායකත්වයක් දක්වනවා. ඒ වගේම අර සමහර අවස්ථාවන් වල අපි දකිනවා රැල්ලක් හදන්න. මේක අපි මං හිතන්නේ 2019 2020 මේ වර මැතිවරණ තුලත් දැක්කා රැල්ලක් හදන්න මේ පාර අපිත් එහෙම නැත්නම් අපි මෙහාටමයි දෙන්නේ වගේ යම්කිසි අදහස් ක්‍රියාත්මක කරන රැලි හදන්න සමාජ මාධ්‍ය බහුලව භාවිතා කරනවා. මේකට අපි කියන සමහර වෙලාවට සංවිධානාත්මකව ව්‍යාජ හැසිරීම් පවා පතුරවන්න මේ දේශපාලන ව්‍යාපාරයන් සමාජ මාධ්‍ය භාවිතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අනිත් වැදගත් කාරණේ වෙන්නේ සමාජ මාධ්‍ය අපි ගොඩක් වෙලාට හිතනවා මේක මේ කම්පියුටර් ස්ක්‍රීන් එකක් හරි ෆෝන් එකක් හරි ඇතුලේ තියෙන දෙයක් කියලා. හැබැයි සමාජ මාධ්‍ය ඇතුලේ කතා බහට ලක් වෙන දේවල් එළිය සමාජයේ එහෙම නැත්නම් අපේ පරිසරය ඇතුළත ලොකු බලපෑමක් ඇති කරන්න පුළුවන්. මේකට 2018 අම්පාර සහ දිගනාශිත වෙච්ච සිදුවීම් ඊට අමතරව ගිය අවුරුද්දේ සිදුවෙච්ච අරගලය සහ ඒ ආශ්‍රිතව ඇතිවෙච්ච දේශපාලන කතිකාව දේශපාලන ව්‍යාපාරය ඒ වගේම අනිකුත් කාරණාවන් දිහා බැලුවම අපිට කියන්න පුළුවන් දකින්න කාරණාවක් තමයි සමාජ මාධ්‍ය අද වෙද්දී ඒක මේ තිරයක් පිටිපස්සේ හැංගිච්ච දෙයක් විතරක් නෙමෙයි ඒ හරහා සැබෑ ලෝකයේ ඇතුළත බලපෑම් කරන්න පුළුවන්. මේක හොඳ ආකාරයෙන් වගේම නරක ආකාරයෙන් මේ සංවාදයන් සැබෑ ලෝකයේ ඇතුළේ බලපාන්න පුළුවන්. ඒ වගේම අපි සැබෑ ලෝකේ අපි ගන්න තීරණ වලටත් සමාජ මාධ්‍ය බලපෑමක් කරන සමාජ මාධ්‍ය ඇතුළේ ගොඩනගෙන ආඛ්‍යානන් එහෙම නැත්නම් කතිකාවත් හරහා අපි තීරණ වලට අපි එදිනදා ජීවිතය ගන්න තීරණ වගේම අපි මැතිවරණයකදී හෝ දේශපාලන මතවාදයක් සම්බන්ධයෙන් ගන්න තීරණ වලටත් ලොකු බලපෑමක් කරන්න සමාජ මාධ්‍ය සමත් වෙලා තියෙනවා අදර්ශයෙන්. මේක අපේ සංවාදයට තවත් සමීප කරනවා නම් මේක විශේෂයෙන්ම ආගමික හා විශ්වාසයන් පිළිබඳ නිදහසට කොහොමද මේක බලපාන්නේ කියන එක ගත්තොත් මේක විශේෂයෙන්ම අපි මේ කියනවා හානිකර ප්‍රකාශයන් හානිකර කතනයන් සමාජ මාධ්‍ය හරහා ගොඩක් වෙලාවට පැතිරෙනවා. මේවා එක ආකාරයකින් අපි වෛරී ප්‍රකාශ හැටියට දකිනවා. සමහරලාට ඒවා හිංසනයන් හිරිහැරයන් වගේ දේවල් අපි දකිනවා. ඊට අමතරව අපි දකිනවා අසත්‍ය තොරතුරු සාවාදී තොරතුරු නොමග යවන තොරතුරු වගේ දේවල්. ඒ හරහා ඡන්දදායකයන් නොමග යවලා වැරදි තොරතුරු පතුරවන. ඒ වගේම සමහරලාට අර මං කලින් කිව්වා වගේ ප්‍රචණ්ඩත්වය සඳහා මිනිසුන් පොළඹවන්න පුළුවන්. ඉතින් මේ වෛරී ප්‍රකාශයන් ගැන කතා කරනවා නම් අපි ගොඩක් වෙලාවට දකින කාරණාවක් තමයි යම්කිසි ආගමික හෝ ජාතික නැත්නම් ජනවාර්ගික අනන්‍යතාවයක් එක්ක ගොඩනැගිච්ච වෛරී ප්‍රකාශයන් සහ හානිකර කතනයන් බහුලවම අපි දකිනවා සමාජ මාධ්‍ය හරහා පැතිරෙනවා. මේක 2019 2020 මැතිවරණ තුලත් අපි දැක්කා. ඒ වගේම ඒක මෙවර මැතිවරණ තුලත් යම් කිසි ප්‍රමාණයකට අපි නිරීක්ෂණය වෙමින් අපිට පැවතුණා. මේක අපි විශ්ලේෂණය කරද්දී අපි සිංහල සහ දමිළ භාෂා දෙකම විශ්ලේෂණය කරද්දී දෙආකාරයෙන්ම අපි දකිනවා. මේකෙදී විශේෂත්වය වෙන්නේ ගොඩක් වෙලාවට මේක මේ වෛරී ප්‍රකාශ බලය සම්බන්ධනුත් වෙනවා. ඒ කියන්නේ අපි දකිනවා ලංකාවේ සමාජ මාධ්‍ය තුලිත එක් පැත්තකින් එක් කතිකාවතක් යනවා සිංහල බෞද්ධ කියන අනන්‍යතාවයත් එක්ක. අනික් පැත්තෙන් දමිළ භාෂාවතා කරන සමාජ මාධ්‍ය තුල අපි දකිනවා දමිළ හින්දු අනන්‍යතාවයත් එක්ක ගොඩනගිච්ච බල
සංග්‍රාමයක් යම් ආකාරයකින් අපි දකිනවා. ඒ බලය තියෙන කෙනා සුළු ජාතීන් කියලා හඳුන්වන පිරිස් වලට එරෙහිව යම්කිසි හානියක් එහෙම නැත්නම් යම්කිසි වෛරී ප්‍රකාශන පතුරවන අවස්ථාවන් අපි දකිනවා. ඒකෙදි සමහර වෙලාවට ඒ අනිත් සුළුතර ප්‍රජාව කියලා හඳුන්වන කොටස් වල දේශපාලනය තුළ ඔවුන්ට සිටීමේ ඔවුන්ට සහභාගී වීමේ තියෙන අයිතිය පවා නැති කරන සංවාදයන් අපි සමාජ ජාලවල දකිනවා. මේක සමහර වෙලාවක අපි දකින්නේ ඒ ඔවුන්ගේ අනන්‍යතාවය නිසා එහෙම නැත්නම් ඔවුන්ගේ ආගමික විශ්වාසයන් නිසා ඔවුන්ගේ ජනවර්ගය නිසා හෝ ඔවුන්ට ඡන්දය ලබා දෙන්න එපා, ඔවුන්ට ඒ පිළිබඳ අයිතියක් නැහැ වගේ සාකච්ඡාවන් අපි නිතර දකිනවා. ඒ වගේම සමහරලාට විශේෂයෙන්ම ආගමික අනන්‍යතාවයන් ඇතුළේ එහෙම නැත්නම් ප්‍රමුඛ ආගමික චරිතයන් ඉලක්කගත වෙන අවස්ථාවන් අපි දකිනවා. ඒක අපි පෙර 2020 මැතිවරණයේදී 19 මැතිවරණයේදී අපි දැක්කු විශේෂ චරිතයක් තමයි කාඩිනල් මැල්කම් රංජිත් උන්වහන්සේව බොහෝ විට ඉලක්කගත වුණා. ඒ වගේම බෞද්ධ හිමිවරුත් විවිධාකාරයෙන් ඉලක්කගත වුණා. ඒ වගේම මේවර මැතිවරණයේදී අපි දැක්කා ජීවන්ත පීරිස් පියතුමාවත් මේ ගොඩක් වෙලාට ඉලක්කගත වෙලා වෛරී ප්‍රකාශයන් වලට වගේම හිංසනයන් හිරිහැරයන් වලට සමාජ මාධ්‍ය හරහා ලක් වෙන අවස්ථාවන්. ඉතින් මේ වෙලාවට මේ වගේ අවස්ථාවල ගොඩක් වෙලාට ඔවුන්ගේ ආගමික අනන්‍යතාවය ජනවාර්ගීය අනන්‍යතාවය මත පදනම් වෙච්ච හිංසනයන් හිරිහැරයන් වලට ඔවුන් ඉලක්කගත වෙනවා. තව වැදගත් ඒ වගේම අපි දැකපු විශේෂ අවස්ථාවක් තමයි මෙවර මැතිවරණය ඇතුළේ මේ කොළඹ නගර සභාවට ඉල්ලුම් කරනවා මේ රායි බල්තසාර් අපේක්ෂිකව. මේකෙදි විශේෂත්වයක් උනේ සමහර පුරවැසියන්ට එයාගේ ආගමික අනන්‍යතාවය මොකක්ද කියලා ෂුවර් නැහැ. එතකොට එයා කතෝලික කියලාත් බයිනවා, එයාට මුස්ලිම් කියලාත් බයිනවා. හරියටම එයාගේ අනන්‍යතාවය මොකක්ද කියලා දන්නේ. නමුත් එයාගේ එක ප්‍රධාන එක ජනවර්ගය හෝ එක ආගමික විශ්වාසයක් මත නෙමෙයි දෙකටම අල්ලලා එයාට හිංසා කරන අවස්ථාවන් අපි දැකපු එකක්. ඒක ඒ විශේෂ අවස්ථාවක් කියලා හිතනවා. මොකද බයින කෙනාටත් හරියටම විශ්වාස නැහැ එයාලා මොන පසුබිමකින්ද එන්නේ කියලා. ඒක අපිට හිතන එක විශේෂ අවස්ථාවක් කියලා. ඒ වගේම තව එකක් අපි බහුලව දකින කාරණා තමයි අපේ කෙනෙක් නෙමෙයි නා, අපේ ආගමික විශ්වාස දරන කෙනෙක් නෙමෙයි නා ඔහු ඇයට ඡන්දය ලබා දෙන්න එපා කියන කාරණාව බහුලවම අපි සමාජ මාධ්‍ය තුල දක්වලා දෙනවා. විශේෂයෙන්ම අපි දකිනවා මේක ජනවාර්ගයේ එහෙම නැත්නම් ඔවුන්ගේ අනන්‍යතාවය මත පදනම් වෙලා දේශපාලන ක්‍රියාකාරකම් කරන කණ්ඩායම් හා මතවාද හරහා ඔවුන් ප්‍රචාරය කරන අවස්ථාවන් අපි බහුලවම දකිනවා. අනිත් එක් අවස්ථාවක් සුවිශේෂී කාරණාවක් අපි දකින එකක් තමයි මේ ආගමික සිද්ධාස්ථාන කියන දේ. ඉතින් බොහෝ විට අපි නිරීක්ෂණය වෙන කාරණාවක් තමයි මේ යම් කිසි කෙනෙක්ගේ ආගමික සිද්ධාස්ථානයක් එහෙම නැත්නම් ආගමික වශයෙන් වැදගත් වෙන මොනියුමන්ට් එකක් ස්මාරකයක් වගේ දේවල් සම්බන්ධයෙන් කතා බහට ලක් වෙනවා. සමහර විට ඒකේ පුද්ගලයා එහෙම නැත්නම් ඒ ආගමික කට්ටිය ඒ ආගම අදහන විශ්වාස විශ්වල් ඒම ස්ථාන වලට යන්න තියෙන නිදහසට පවා බාධා වෙන විදිහේ දේවල් සමාජ මාධ්‍ය හරහා වෙනවා. මේ වගේ කතිකාවත් සමාජ මාධ්‍ය තුල ගොඩනගෙද්දී මේක සැබෑ ලෝකයේදී ඒ ආගමික විශ්වාසයන් දරන කෙනෙක්ට සමහර විට මේ ආගම විවෘතව ඔවුන්ගේ ආගමික අදහස් දරන්න එහෙම නැත්නම් ඒ පිළිබඳ හැසිරෙන්න ඒ වගේ සිද්ධාස්ථාන වලට එහෙම නැත්නම් ස්මාරකයන් වෙතට යන්න තියෙන අයිතිය මම හිතනවා ඒ වගේ දේවල් වලට බාධා වෙනවා කියලා. මේක අපේ ව්‍යවස්ථාවෙන්ම දීලා තියෙන අයිතියක්, ඒ මූලික අයිතිවාසිකමක් බොහෝ විට මේක නැති වෙනවා. ඉතින් සමාජ හරහා සමාජ මාධ්‍ය හරහා මේ වගේ යම්කිසි පිරිස් වලට හිංසනයන් වගේ දේවල් සිදුවීම හරහා උන්ගේ ආගමික නිදහසට විශ්වාසයන් සදා තියෙන නිදහසට බාධා කිරීම ඉතාමත් නරක පැත්තක් කියලා මම හිතනවා. හැබැයි මේකෙම තව වෙනස් පැත්තකුත් තියෙනවා. මේකේ මේ පිළිබඳව විවෘතව සාකච්ඡාවන් කරන අවස්ථාවන් අපි දක්වන. දැන් අද අපි මේ සාකච්ඡාව පවත්වන්නෙත් තාක්ෂණය යොදාගෙන මේක සමාජ ජාල හරහා ප්‍රවිකාශනය වෙනවා. ඉතින් සමාජ ජාල හරහා මේකේ අනිත් පැත්තත් ධනාත්මක විදියට යන සාකච්ඡා සහ කතිකාවදුත් අපි දකිනවා. මම කතා කරේ ගොඩක් වෙලාවට මේකේ තියෙන අභියෝගාත්මක පැතිවල. ඉතින් ඒ අභියෝගාත්මක පැති එහෙම නැත්නම් අභියෝගාත්මක අවස්ථාවන් සිදුවෙන ගමන්
මම හිතනවා අපිට මේ වගේ සංවාදයන් සහ කතිකාවත් ඇති කිරීම හරහා සමාජ මාධ්‍ය ඉතාම ධනාත්මක විදිහට උපයෝගී කර ගැනීමේ අවස්ථාවක් තියෙනවා කියලා. ඉතින් ඒකත් එක්ක මම මේ අදහස් දැක්වීම නවත්තනවා සාරා මම හිතන්නේ ඊළඟ සංවාදයට අපිට යොමු වෙන්න පුළුවන්. එතකොට පස්සේ බොහොම ස්තුතියි දර්ශිත. මම හිතන්නේ ඔයා ගොඩක් අපිට වැදගත් කාරණාවල් මතු කරා. ඒ වගේම ගොඩක් මානයන් ඔස්සේ කතා කරා. ඒ වගේම සමාජ මාධ්‍ය කොයිතරම් අපේ ජනමනස වෙනස් කරන්න, අපි හිතන විදිය වෙනස් කරන්න, විශේෂයෙන්ම අපේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් අපිට හරි විදිහට භාවිතා කරන්න අපිට හිතන්න බැරි තරමට අපිව කොයිතරම් ඒ සමාජ මාධ්‍ය හරහා ඒ යන ප්‍රචාරයන් හරහා කොයිතරම් බලපෑමක් වෙනවද කියන එක ගැන ඔයා පැහැදිලි කරා. බොහොම ස්තුතියි. ඒ වගේම අර රැල්ලක් හදනවා කියන එක මම හිතන්නේ අපි දිගටම දකින දෙයක් තමයි. හැම වෙලේම රැල්ලට තමයි හැමෝම යන්නේ. හරි. ඉතින් එතකොට මේ රැල්ල ඇතුලේ රැල්ලට අහු වුණාම අපි දේවල් දේශපාලනිකව කොහොමද කියව ගන්න කියන එක ගැන ලොකු ගැටලුවක් සහ පහුගිය වසර ගණනාවක් තිස්සේ මම හිතන්නේ අපි ඒක දැක්කා. ඉතින් බොහොම ස්තුතියි ඒක අපිට මෙතනදී අපිට ඒක ඉස්මතු කරාට මම හිතන්නේ මෙතන සහභාගී වෙලා ඉන්න අයටත් ඒක ඊටාම වැදගත් වෙයි. අර අපි හැම වෙලේම අපි රැල්ලට යනවාද? එහෙම නැත්නම් අපි හොඳට දේශපාලන අපේ තියෙන දේශපාලන සවිඥානික භාවය අපි භාවිතා කරලා හොඳ කියවීමක් ඇතුව අපි තීන්දුව తీරන ගන්නවාද කියන එක විශේෂයෙන්ම මැතිවරණයක් වගේ අවස්ථාවකදී මම හිතන්නේ ඉදිරියට අපිට කතා කරන්න පුළුවන් සාකච්ඡා වාරයේදී තවත් මටත් ප්‍රශ්න තියෙනවා අහන්න. මම ඒකේ වෙලාවෙදී යොමු කරන්නම්. ඊළඟට අපෙත් එක්ක අද දවසේ සම්බන්ධ වෙනවා ආචාර්ය ගිහාන් ගුණතිලක. එතුමා ඊටාම ප්‍රවීණියෙක් සහ අත්දැකීම් බහුල ජාතික වශයෙන් විතරක් නෙමෙයි ජාත්‍යන්තර වශයෙන් පවා අත්දැකීම් තියෙන ඊටාම අපිට ඒ වගේ කෙනෙක් ඇත්තටම මේ වගේ සාකච්ඡාවකට ගෙන්න ගන්නත් අමාරුයි. නමුත් අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා ආචාර්ය ගිහාන් ගුණතිලකට. ඔබගේ කාර්ය බහුල ඊටාමත් කාර්ය බහුල කමත් එක්ක අපිට මේ වෙලාව ලබා දීම ගැන ගිහාන් ගුණතිලක මහත්මයා අද අපිට කතා කරන්නට යන්නේ කොහොමද මේ විශේෂයෙන්ම ආගමික අනන්‍යතාවයන් මේ වගේ දේවල් එක්ක කොහොමද මේ අපේ සිටීමට එහෙම නැත්නම් විශේෂයෙන්ම අපේ මැතිවරණ වගේ දේවල් වල දේශපාලනයට කොහොමද මේ දේවල් යොදා ගන්න, විශේෂයෙන්ම ආගමික අනන්‍යතාවයන් කොහොමද යොදා ගන්න සහ ඒ ආගමික අනන්‍යතාවයන් හරහා කොයි ආකාරයෙන් අපේ අයිතිවාසිකම් උල්ලංඝනය වෙනවද කියන එක. ඒ වගේම සමහරක් විට මම හිතන්නේ ආචාර්ය ගිහාන් 13 වෙනි ව්‍යවස්ථාව සම්බන්ධයෙන්ුත් මතුවන කාරණාවත් මතු කරයි කියලා අපි හිතනවා. ඉතින් අදහස් දැක්වීම මේ ආචාර්යතුමාට අදහස් දැක්වීමට පහසුම මාධ්‍ය වන්නේ ඉංග්‍රීසි මාධ්‍ය. ඉතින් ඒක නිසා අපි අදහස් දැක්වීම ඉංග්‍රීසි මාධ්‍යයෙන් කරයි. ඒකට අපිට මේ ට්‍රාන්ස්ලේෂන්ස් තියෙනවා. ට්‍රාන්ස්ලේෂන්ස් අපිට ඒක භාවිතා කරන්න පුළුවන්. නමුත් අපි ප්‍රශ්න අහන පාරේදී අනිවාර්යයෙන්ම මේ ගිහාන්ට පුළුවන් ඉදිරිපත් කරන්න මේ සිංහලෙන්. එතකොට සිංහලෙන් කතා කරනවා ඒ අවස්ථාවේදී. එහෙමනම් over to you ගිහාන්. බොහොම ස්තුතියි සාර. මම මගේ මූලික අදහස් මම ඉංග්‍රීසි භාෂාවෙන් ඉදිරිපත් කරන්න. මම හිතන්නේ වෙනම නාලිකාවක් ඔස්සේ පරිවර්ත පහසුකම් ලබා දෙලා තියෙනවා. Thank you for that very generous and unnecessarily generous introduction. I will present my initial thoughts in English also because I want to talk about a few concepts that we need to try and understand when we look at the use of ethno-religious identity and the weaponization of that identity during elections. I want us to take a step back first and try and understand the Sri Lankan context. And it's important also to know the historical context here. First of all, there are three major factors that we need to take into account when we try and understand how political actors, how candidates, political parties, political leaders use certain identities to differentiate between themselves and their opposing candidates, right? So these are the first three factors that I want you all to try and think about, and we'll discuss it a little bit more. In Sri Lanka, various communities have
a sense of entitlement. And that can be at the national level. For many Sinhala Buddhists, Sri Lanka is a Sinhala Buddhist country. There's a sense that this is the land that is, belonging to the Sinhala Buddhist. Many Sinhala Buddhists feel that way. So there is an entitlement there. But if you go to the regional level, you'll find that same kind of entitlement is seen in the north and east amongst Tamils. In certain areas in the east, you will see even Muslims feeling that that area belongs to us. In certain areas, you'll find the Catholic community also feeling that this is a Catholic area, right? So at both the national and the subnational level, you will find entitlement complexes. And I think it's important for us to know that this is amongst a lot of voters. Not all of us feel that way, but many within these communities feel a strong sense of entitlement, number one. Then there are fears, and often these are sort of fears about the other side taking away our entitlement, right? So those fears exist again at the national level, particularly when it comes to territory, right? So in the Sinhala Buddhist mindset, there's a sense that the north and east is being fought over, and there's been a war where the territory can be taken away from the Sinhala Buddhist community. So there's an existential fear about territory. Then you also have fears about the market being taken over. And particularly, this is feared when it comes to the Muslim community, that they are expanding in terms of their market share, they're controlling the market, they have monopolies over certain trades, and there's fear that dominance in the market will be taken away by that other community. There's also fear about religion itself, that there's conversion going on, and the dominance of one religion or one religious community can get lost. So if you find the Sinhala Buddhist community at the national level, there are fears that smaller Christian groups are converting people. And that same fear is held amongst Hindu community in the north particularly, and in certain places in the east. So you will find that along with a sense of entitlement, you also have a certain sense of fear that that entitlement will be lost, right? Finally, the third factor I want to flag before moving on is a sense of specialness, exceptionalism. And you see this a lot associated with religious leaders, a sense that religious leaders are somehow above the law when it comes to the rest of the community. You see this with the Buddhist clergy quite often, right? That what can be said by the Buddhist clergy or a Buddhist clergyman cannot be said by other people, because there's a special protection, an exceptional status that is associated with the Buddhist clergy. That is also associated with other religious leaders. What the cardinal can come out and say, not everyone can come out and say, because there's a special status and a special sort of privilege that is given to religious leaders. Even amongst Muslim leaders and Hindu leaders, you will find society gives a sense of legitimacy and credibility to these leaders. So when they speak about politics, for example, people give them much more space and much more respect than ordinary people. So that is also a factor that we need to think about. Now, these three factors are factors that are deeply embedded or deeply entrenched within Sri Lankan political society. And political actors, whether they're candidates or whether they're political parties, they understand this context and they know how to form a narrative that then goes and plays on the emotions and the fears of the voter. Because these entitlement complexes, these fears, the special status that we associate with when it comes to religious leaders, they're all already in society. So that's why you see political leaders often talking about, the risks that the other side is posing, right? And I'll give you some examples. We'll go to that in a moment. They'll often go and publicly
associate with and venerate the religious leaders, because there's a sense of leadership that is associated with the religious leadership. Political leadership will go and associate and try and gain that credibility and legitimacy from that religious clergyman, right? So you will see that also taking place. Then you will see political actors often talking about identity and the risks associated to that identity, the risks that the identity is facing in the lead up to elections, right? And the reason that they will do that is because there is an opportunity to do it. And what you have to realize is ultimately political actors are opportunists. They may or may not be really committed to the ideology. That is, something that will differ from party to party and candidate to candidate. Some candidates are ideologically committed. Other candidates are not necessarily committed ideologically. They see the opportunity, and the opportunity is there for exploitation. And time and again, you will see examples of this kind of use. Now, before I go into the examples, I think it's important to understand that if this is really about political opportunism, then you might have ethno-religious identity used today, but some other kind of identity used tomorrow. And in the past, I'll give you a quick example. In the past, it was not about ethno-religious identity. In the early 1900s, when Sir Ponnambalam Ramanathan was contesting an election to the Legislative Council, and his opponent, his main opposing candidate, was Sir Marcus Fernando. And of course, Ponnambalam Ramanathan was a Tamil, and Marcus Fernando was a Sinhalese. So now you would have expected in today's politics for Sinhalese to vote for the Sinhala candidate and for Tamils to vote for the Tamil candidate. And if they were contesting each other, the majority would obviously vote with Sir Marcus Fernando. But that didn't happen. But very interesting, Sir Marcus Fernando was a Karawa caste member. And the Goigama Karawa contestation and all the sort of tensions between the castes were such that the Goigama voters were willing to go and back a Tamil Vellala candidate. And Sir Ponnambalam Ramanathan won that election comfortably. So you can see in the early 1900s, the opportunism was different, or it really played out in a different way to the political opportunism of today. So what we have to understand is this is opportunism that really plays on the differences in identity that are prevailing at the time, and these things can always change. And I'll end my presentation with my thoughts on what I see as the future of that political opportunism. Ethno-religious identity may be today's opportunism, but tomorrow's opportunism might evolve. Right, let's talk a little bit about the examples, particularly during elections. And I'm going to connect each of these examples to the entitlement complexes, existential fears, and exceptionalisms that I spoke about at the beginning. One major theme is separatism and terrorism, right? And you know, in the election race between Gotabaya Rajapaksa and Sajith Premadasa, in the lead up to the day of the election, there was a widespread campaign, and some of the mainstream media institutions actually ran this campaign, that there was a secret pact between Premadasa and the TNA, and that the TNA would support Premadasa in exchange for broad powers being given to the North and East. And that pact turned out to be false, and it was disinformation, but that was designed to play on the fears that already existed within the Sinhala Buddhist community. The fear that their entitlement to the land and to the territory in Sri Lanka will be undermined by this candidate. And it's the same sort of thought. Now, Sarah spoke about the 13th Amendment. It's the same thought process that is played out when you have sudden demonstrations that the 13th Amendment is going to be implemented. And 13th Amendment is seen as a threat to the territorial
sovereignty or the territorial integrity of the Sinhala Buddhist people. That 13th Amendment will lead to devolution of power. Devolution of power will lead to some kind of federal model, and the federal model will lead to ultimately a separate state. So 13th Amendment is not the problem. 13th Amendment is a symbol that is associated with that fear, with that entitlement, and then the fear of losing that entitlement. And that is why you see demonstrations, of burning the 13th Amendment and saying that, 13th Amendment has to be opposed. It's not that the 13th Amendment itself is the problem. When you look at the 13th Amendment, it doesn't do much. The Tamil community is not satisfied with the 13th Amendment because in reality, it gives very, very minimal devolution of power. But it symbolizes that threat. And that is why we see a lot of political actors weaponizing and using the 13th Amendment as a symbol of what can come and what kind of threat can come because of the full implementation of the 13th Amendment, right? So then, of course, you also have things like Islamist extremism and the threat to national security, particularly in the context of Easter Sunday. So when Easter Sunday took place, immediately there was political opportunism to play on the fears of the majority community, particularly, but also other communities, that the current government at the time was not going to protect them from Islamist violence and terrorism, and they had to vote for a candidate who will deliver national security, and that candidate was Gotabaya Rajapaksa, right? So again, identity was used at a moment where people were in fear and people were threatened in terms of their interests. And in that particular context, it was national security. Then we also heard both Sarah and Darshita talking about using fears around Christianity and Christian conversion also in the context of elections. And that is also seen particularly on social media, where Western and Christian conspiracies are often spoken about. And that comes in the context of both our colonial past and of course the threat of conversion, that we are losing Buddhists, Hindus, Muslims to these Christian groups. And I've seen, particularly in Tamil politics, sometimes the use of this kind of rhetoric or narrative to discredit certain politicians. Now, for example, Sumandaran is seen as a Christian politician and comes from the Methodist community. So in some contexts, you will find Tamil political actors reminding voters, this is a Christian candidate. It is better to vote for a Hindu candidate because they are the true Tamil representatives, right? So you will find religious identity used not only in national politics, but also in subnational, regional politics. Within the minority politics, also you see this, right? So as I said before, ethno-religious identity is often central to the process of othering your opposing candidates. But again, you have to understand that this is about opportunism. And none of this is going to be static. None of this is going to be the way in which opportunism plays out forever. In the future, you might see context changing, just as we saw the context of caste changing towards more religion and ethnicity. In the future, you might find again a change towards political ideology, where you are already seeing a lot of discrediting of the NPP, for example, as fascist, as communist, and there's fear-mongering along political ideological lines as opposed to ethno-religious lines, because let's face it, many of the voters that the NPP happens to attract would be Sinhala Buddhists, right? So now Sinhala Buddhism is not going to be the only way in which you can differentiate. You're going to have to differentiate on other lines. And I suspect that many of the parties, many of the candidates will start, trumping up this idea that one party is fascist, one party is going to lead us down into a situation where we will lose private property and we'll become a communist state. So I think
we have to understand that all of this is in the context of political actors really understanding our context and using it against voters to play on emotions and fears. And I suspect that that will be the case until the voter themselves expands and evolves to really demand from candidates policy-oriented difference as opposed to identity-oriented difference. And that's a long way from being realized. So until then, we as civil society and those in this space will need to be quite vigilant about different types of opportunism and the different types of identity politics that we will have to encounter. I'll pause there, and I'm looking forward to the discussion. Thank you very much. Thank you so much, Gihan. Thank you for that very informative session. And බොහොම ස්තුතියි ගිහන් අපිට ගොඩක් දේවල් අපි ඉදිරියේ තැබුවා. මම හිතන්නේ අපි ඊටාම පැහැදිලිව දකින දෙයක් තමයි අර මූලික කාරණා තුන මතු කරපු මූලිකම කාරණා තුන. ඒ කියන්නේ මේ entitlement එක. එහෙම නැත්නම් අපි අපිට යම්කිසි අයිතියක් තියනවා වගේ අපි සමහරක් දේවල් වල අයිතියක් තියනවා කියලා යම්කිසි කණ්ඩායම එහෙම නැත්නම් යම්කිසි සමාජ කොටාශයක් හිතන එකේ වගේම අපි තුල තියෙන බිය කියන එක. ඉතින් එතකොට මේ බිය කියන එකත් ගිහන් කිව්වා වගේ එක එක පැත්තට දෝලණය වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ සමාජ මේ ආගමික හා මේ වාර්ගික කණ්ඩායම අනුව සහ ජීවත් වෙන ප්‍රදේශයේ දේවල් එක්ක ඒවා දෝලණය වෙන්න පුළුවන්. එතකොට ඒත් එක්කම අනිත් ප්‍රධානම කාරණාව තමයි මේ විශේෂයෙන් ආගමික නායකයන්ට තිබෙනා වූ ඒ හැම වෙලේම මේගොල්ලන්ට තිබෙනා වූ විශේෂ ස්ථානය. එහෙම නැත්නම් ඒගොල්ලන්ට තියෙන මුක්තිය කියලා අපිට ගන්නත් පුළුවන්. මම හිතන්නේ කියන්නේ අපි පහුගිය කාලේ දැක්ක කොයි ආකාරයෙන්ද ඒගොල්ලන් විශේෂයෙන්ම ආගමික නායකයන් මේ දේශපාලන අවස්ථාවන් වලදී ඒගොල්ලන්ගේ හැසිරීම සහ ඒගොල්ලන් කොහොමද මේ දේවල් දේශපාලනීකරණය කරගන්නේ. වගේම දේශපාලඥයනුත් කොයි ආකාරයෙන්ද මේ සමහර ආගමික නායකයන් පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඒ ආගමික නායකයන් එක්ක ගිහන් කිව්වා වගේ ඒගොල්ලන්ට කොහොමද හැසිරෙන්නේ කියන එක. ඉතින් ඒ හැම ඔබ මතු කරපු කාරණා තුන ගැනම ඇත්තටම ඔබ කිව්වා වගේ අපේ ඉන්න දේශපාලඥයන්ට දන්නවා ඒක හොඳට. ඉතින් එතකොට මොවුන්ගේ තිබෙනා වූ මේ කාරණා තුන ඔස්සේ තියෙන ආඛ්‍යානය මොකක්ද කියන එක දේශපාලඥයන් දන්න නිසා තමයි මම හිතන්නේ ඒගොල්ලන් ඒකම භාවිතා කරන්නේ. ඉතින් ඒ කාරණාව මතු කරාට බොහොම ස්තුතියි. මොකද ගොඩක් වෙලාවට අපිට ඒක තෝරගන්න බෑ. එහෙම නැත්නම් අපිට ඒ කියවීම අපිට ගන්න අමාරුයි. අපි නිකන් දකින දේවල් සහ අපි මේ දේවල් ගැන ගැඹුරෙන් අපි අධ්‍යයනය කරේ නැත්නම් ඒ වගේම විශේෂයෙන්ම අවස්ථාවාදීව අපි කොහොමද මේ දේවල් කරන්නේ කියන්නේ ගිහන් කිව්වා වගේ අද ඒක මේ වාර්ගික සහ ආගමික පැත්තෙන් වෙන්න පුළුවන්. එතකොට තව කාලයක් ගියාම මේක තව වෙන පැත්තකින් වෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ ඒක කොයි විදිහකට හැරෙයිද කියලා. ඉතින් එතකොට මෙතන අපේ දකින්න පුළුවන් දෙයක් තමයි මම හිතන්නේ අර මේ බෙදීම් මේ කියන්නේ ඊටාම ගැඹුරු බෙදීම් එක්කෝ අපි කුල වශයෙන් බෙදෙන්න හදනවා හරි ඒ අවස්ථාව අනුව. එතකොට ඒ බෙදෙන ඒ අවස්ථාව අනුව අපිට බෙදෙන්න පුළුවන් කොහොමද? එතකොට ඒක කොහොමද අපි භාවිතා කරන්නේ? මම හිතන්නේ මේ දේවල් මතු කරපු ඊටාම හොඳ කාරණාවක් සහ බොහොම ස්තුතියි. අපි දැන් අපි මේ සාකච්ඡාව විවෘත කරන්නට පුළුවන් ප්‍රශ්න ඇසීම සඳහා මම කවුරු හරි අත උස්සනකම් මම මේකේ chat එකේ තියෙන ප්‍රශ්න දෙකක් තියෙනවා. මම මේ ප්‍රශ්න දෙක යොමු කරන්නම්. පියුමාල්ගෙන් ප්‍රශ්නයක් තියෙනවා. අසමානතාව සහ වෙනස් කොට සැලකීම සුවකිරීමේ ක්‍රියාවලිය ප්‍රගමනය කරනවා වෙනුවට වෛරී ප්‍රකාශන පිටු දැකීම සහ politically correct වීම මගින් එම අසමානතාවයට පැලස්තරයක් යෙදීමෙන් පවතින අවුල විසඳනවද? කවුද කැමති මේ ප්‍රශ්නේ ගන්න? අපි මම මේකත් කියලා ඊළඟ ප්‍රශ්නෙත් කියලා ඊට පස්සේ අපි ඒකට අදහස් දක්වනවද නැත්නම් මේ ප්‍රශ්නෙන් අපි ඊළඟ ප්‍රශ්නෙට මේකට උත්තර දීලා ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නට යමුද? ප්‍රශ්නේ පැහැදිලිද? මම ආයෙත් කියන්නද ප්‍රශ්නේ? ඇත්ත අසමානතාව සහ වෙනස් කොට සැලකීම සුවකිරීමේ ක්‍රියාවලිය ප්‍රගමනය කරනවා වෙනුවට වෛරී ප්‍රකාශ පිටු දැකීම සහ politically correct වීම මගින් එම අසමානතාවයේ පැලස්තරයක්
යෙදීමෙන් පවතින අවුල විසඳනවාද? ආයි කියන්නේ මේ අහන්නේ ඇවිල්ලා මේ තියෙන අසමානතාම් වෙනස් කිරීම වෙනස් කොට සැලකීම් අපි නිකම් වෛරී ප්‍රකාශ පිටු දැක් පළියෙන්ම සහ ඒ වගේම ගොඩක් වෙලාට අපි කියනවා අපි පොලිටිකලි කරෙක්ට් වෙන්න ඕනේ කියලා සමහර දේවල් අපි මේ කියන විදිහවල් තියනවනේ නේද? ඉතින් එතකොට ඒ කියන්නේ අභියෝග කරන විදිහ අපි ගොඩක් පරිස්සමෙන් කරන්නේ. ඉතින් මම හිතන්නේ ඒක මේ පියුමල් දකින්නේ මම හිතන්නේ ඒක පලස්තරයක් කලවනවා වගේ. ඉතින් ඒතන අවුලක් මේ ඒකෙන් මේ තියෙන අවුල විසඳනවාද කියන එක තමයි අහන්නේ. මම ඒකට පොඩි අදහසක් දක්වන්න. ඉතින් සමාජයේ ඒ කියන්නේ දැන් මට තේරෙච්ච විදිහට කියන්නේ අසමානතාම් එහෙම නැත්නම් ගැටලු තියෙනවා. සමාජය තුලේ අපි පිළිගත්තොත් ජනවාර්ගික අර්බුදයක් තියෙනවා. ඒ වගේම විවිධ සමාජයන් වලට විතරණතාවෙන් තියෙන අයට විවිධ යාළට තියෙන ප්‍රශ්න එහෙම නැත්නම් යාළට වෙන බලපෑම් විවිධයි. හැබැයි ඒව ගැන අපිට කතා කරන්න වෙනවා, ඒව ගැන සාකච්ඡා කරන්න ඕනි. අනිවාර්යයෙන් මේව පිළිබඳ සංවාදයක්, ඒ වගේම ඒවට විසඳුම් සෙවීම සිදුවිය යුතු කාරණාවක්. හැබැයි මං හිතන්නේ ඒවට විසඳුම් හොයන්න අපිට වෛරය පාවිච්චි කරන්න ඕනි කියලා. එහෙම නැත්නම් යාළගේ අනන්‍යතාවය මත පදනම් කරලා යාළට හිංසා කිරීමක් එතන කරන්න ඕනේ. මම හිතන්නේ අපි වෛරී ප්‍රකාශ පිටු දැකීම කියන එකෙන් අපි අදහස් කරන්නේ ගැටලු ගැන සාකච්ඡා කරන්න කියලා හෝ ඒ ප්‍රශ්න ගැන සාකච්ඡා කරන්න කියලා හෝ අසමානතාවය පෙන්වුම් කරන්න එපා කියන එක නෙමෙයි. ප්‍රශ්නේ යට ගහලා ප්‍රශ්නයක් දානකවා කියන වගේම ඒක විසඳුමක් නෙමෙයි. නමුත් අපිට ඒ විසඳුම හොයන ගමන එහෙම නැත්නම් ඒ සාකච්ඡාව ඇති කිරීමට අපිට වෛරය හෝ ඒ කෝධය පතුරවල සාකච්ඡා කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. මොකද වෛරී ප්‍රකාශයක් කියන්නේ අපි සාමාන්‍යයෙන් අර්ථකීමක් දක්වන්නේ යම්කිසි පෞද්ගලික කියන්නේ අනන්‍යතාවයක්. තමන්ගේ අනන්‍යතාවයක් පාදක කරලා වෛරී ආකාරයෙන් එහෙම නැත්නම් යාට හිංසනයක් කරන ආකාරයෙන් කටයුතු ප්‍රකාශ කරනවා නම් ඉතින් එහෙම ප්‍රකාශ නොකර මම හිතනවා අපි සමාජයේ තියෙන ගැටලු ගැන සංවාද ගැන සාකච්ඡා කරන්න පුළුවන් කියලා මට තේරිච්ච ආකාරයෙන් මම ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න උත්සාහ කරේ සාරා. බොහොම සුදර්ශිත ගිහාන්ට අදහසක් තියෙනවද ඒක ගැන? එහෙම නැත්නම් ගිහාන් ඊළඟ ප්‍රශ්නේ ගන්නවද? මට හිතෙනවා මේක මේ ඊළඟ ප්‍රශ්න ගන්නවා. හරි ගිහාන්. Shall I read it or can you see it? Sure. I can see it. I can read out the question. It's okay. From Hasana, no? Yeah, Hasana. Question is, according to coming election, how do the people see this election in this economic crisis of our country, and what do people expect that their economic problem will fulfill by the results of this election? I think that's a very important question. But before I go to that, I have one idea, and I want to maybe discuss that idea also with Darshita and Saga and the other participants. You know, we have to try and envision or hope for a situation where the contestation, that is the main debate, මූලික විවාදය මේ අනන්‍යතාවයේ ඉඳන් ප්‍රතිපත්ති මුල් කරගෙන විවාදෙත් තියෙනවා. So we have to move away from identity politics to policy-based politics, because in a sense we shouldn't be against debate and contestation and conflict in politics. Otherwise, if all the candidates are the same, there's no point in having an election. There has to be difference, but those differences have to be on the basis of policy. And I think that is the main aim in civil society, to try and change the political culture. අපේ දේශපාලන සංස්කෘතිය වෙනසක් තියෙන්න මේ ඇති වෙන්න ඕනේ. අත් වශයෙන්ම අනන්‍යතාවය මුල් කරගෙන දේශපාලනයක් වෙනුවට ප්‍රතිපත්ති මුල් කරගෙන දේශපාලනයක් කෙරෙහි යන්න. So with that thought, let me just try and answer this question, because elections should be about solving problems. And now we are in a major problem, in an unprecedented economic problem. And the fact that we are not getting an opportunity to vote for candidates who we think might solve this problem better than the current lot is a great deprivation. It's a great, crisis that is being put on the voter. Because local government elections, it's not that we're calling a local government election specially to deal with the problem. These are elections that are now due, right? And we are not getting that opportunity.
So I think even if we have a question mark as to whether the election is going to result in the economic crisis being resolved, that may or may not happen, that is not the reason that we should have an election. The reason is that we have to have an opportunity to vote for whoever we think might solve the problem better. And I think I'm hopeful that we are shifting towards more policy-oriented contestation because we are in an economic crisis. Ada aga ආර්ථික අර්බුදයේ හින්දා මම හිතන හැටියට ඇත්ත වශයෙන්ම මේ චන්දදායකයාගේ මනසේ තියෙනවා ප්‍රායෝගික මේ දේශපාලන ඉලක්කයක්. ඒ ප්‍රායෝගික දේශපාලන ඉලක්කය මොකද්ද? මේ ආර්ථික අර්බුද විසඳීම. අනන්‍යතාවය කියන එක දැන් ඒ අනන්‍යතාවය මේ මනසට ඇතුල් වෙලා නැහැ මම හිතන හැටියට ගොඩාක් අය අතරේ. මොකද අද ප්‍රායෝගික ප්‍රශ්නයක් තියෙන හින්දා. So actually for first time in a long time, we are talking about an election in the context of policy change, whether it's taxation, whether it's how to deal with the IMF, whether it's how to deal with our debt and borrowing in the future. All these things are policy questions, and different candidates in different parties will have different solutions. And in reality, even though we are talking about a local government election and we can't solve these problems necessarily at that level, it's a opportunity and a rather, I would say, from an optimistic point of view, it's actually something that we should welcome. For the first time in a long time, we are talking about elections in the context of policies. And that is why I feel parties and candidates that use identity and weaponize it are very fearful of this election, right? That's why they don't want to have it. For the first time, their policies are going to be what really decides an election. So, මෙතන හැටියට එතන මේ ප්‍රශ්න ඇත්ත වශයෙන්ම ප්‍රශ්න වෙලා තියෙන්නේ අර අනන්‍යතාවය හදාගෙන පාවිච්චි කරන කියන්නේ භාවිතා කරන මේ දේශපාලඥයන්ට මේ ප්‍රශ්නෙට පිළිතුරක් නැහැ අත්ත වශයෙන්ම. ඒකයි මේ මැතිවරණය කල් දාන්න මේ වැඩසටහන ඉදිරිපත් කරලා තියෙන්නේ. That program to postpone the election is really also because this is beyond the comfort zone of the average politician who knows how to use emotions and fears in the context of identity, but doesn't really know how to present policies that are better than the opposing candidates' policies. So I'm actually hopeful, and this is something to really try and study and understand. And maybe we are seeing an organic shift in the voters' mindset. And maybe we're not, but there's something to study and understand. I'll pause there. Yes, thank you, Gihan, for that intervention. Yes, actually, I think, we see that, now people are concerned about policies and also, I think, certain incidences. For an example, that Sepala Amarasinghe's case, actually that incident did not come up as much as those who created it, wanted. So there also we see that, even though there are attempts, there are efforts to bring in these kind of, religious issues into the scene so that, to distract people. But me, තීරණ ගන්න එක දෝලන වෙයි කියලා අපි හිතනවා. අපිට තව ප්‍රශ්නයක් තියෙනවා සිරානිගෙන්. ඒක දමිළ භාෂාවෙන් තියෙන්නේ. මම හිතන්නේ අපිට ඒකට ඉන්ටර්ප්‍රිටේෂන් ඕනේ වෙයි. අපි ඉන්ටර්ප්‍රිටේෂන් දාගමු. Kihan, Darshata, interpretation, can we, yeah, I'm just switching to English. Hello? Yes. Sinhala, yes, please. Yes. මං හිතන්නේ සිංහලෙන් කියවුවා නම් අපිට තේරෙයි. අපිට දමිළ භාෂා පරිවර්තනය කරන
කෙනාට පුළුවන් වේද අපිට මේක සිංහලෙන් කියන්න? එතකොට දෙන්නටම තේරෙයි. All right. සිරාණිට පුළුවන් වේද directly ඒ message එක දාන්න? Yeah. If someone can read it out in Tamil even, then I think maybe the translation Interpreter can might be be done. able to, yeah. Shruti, can you read that in Tamil so that interpreter will be able to understand and then interpret it? Sure, Sarah. You just want me to read the question out, Read right? the question, yes. Okay. தற்போது இலங்கையில் தேர்தல் வன்முறைகளை கண்காணிப்பதற்காக சட்டக்கோவையில் மத ரீதியான இன ரீதியான வெறுப்பு பேச்சுக்கள் பற்றிய விடயங்கள் கூறப்பட்டிருந்தும் நடைமுறையில் அவற்றை கண்காணித்து அறிக்கையிடுவதற்கான பொறிமுறை மாவட்ட தேர்தல் முறைப்பாடு பிரிவில் இல்லை. இது தொடர்பாக எவ்வாறு அழுத்தங்களை கொடுத்து யுக்திகளை உருவாக்குவது? අපිට ඒකේ සිංහල translation එක ගන්න පුළුවන්ද? මං හිතන්නේ අපිට පරිවර්තනය එනවද දන්නේ නැහැ. මට ආපහු ප්‍රශ්නේ පොඩ්ඩක් කියන්න පුළුවන්ද? මට පැහැදිලි නෑ ප්‍රශ්නය පොඩ්ඩක්. ශ්‍රුති ප්‍රශ්නය පොඩ්ඩක් කියවන්න පුළුවන්ද please? You want me to read out the question or translate it? Shruti, can you read the question again, please? Because Sure. the interpreter cannot see the. Yeah, he cannot see the. Yeah, and also he cannot see the question. It seems. Okay, I'm reading Display it out. pen. Okay, I'll read it now. தற்போது இலங்கையில் தேர்தல் ශ්‍රී ලංකාවේ මැතිවරණ ප්‍රචණ්ඩත්වය අධීක්ෂණය කිරීම සඳහා විශේෂයෙන්ම මේ hate speech පිළිබඳව කරුණු කාරණා තිබෙනවා, නීති තිබෙනවා. ඒ සඳහා වූ යාන්ත්‍රණය තාම ස්ථාපිත වෙලා නැහැ. කොයි විදිහටද අපිට මේකට බලපෑමක් කරලා මෙවන් යාන්ත්‍රණයක් ක්‍රියාත්මක කර ගැනීම සඳහා කටයුතු කරන්න හැකියාවක් ලැබෙන්නේ? I can try and answer that to some extent. Okay. It's not possible to counter all the hate speech in the context of election. There will be hate speech. But as Sarah mentioned, and I think Darshita also has mentioned this, the level to which people will engage in hate speech will also depend on how effective they think the hate speech will be in the context of election, right? So in a context where they feel that there's a lot of fear about national security, like the example I gave, a lot of fear that the country will be separated, bedumwada gana biya, tanjatika arakshawa sambandhen tiyena biya, evani biya. Oh, I'm unfortunately on the wrong. Yeah. No, so I think in that context, hate speech will be used. But if the people who are generating hate speech feel that the context has changed, they are not going to use hate speech in terms of identity or hate speech in terms of, religion or ethnicity or even national security related concerns. They will switch the politics. And right now, I feel that we are not seeing minor matters and also hashtag generation can confirm this. We are not seeing the same level of hate speech we saw a few years ago, right? There's a reason for that. Because the people who are generating hate speech are understanding that the context is shifting. And the political opportunism will also have to shift with the context.
which is why I'm saying that if we care about having elections on the basis of policy and difference in policy, we have to now anticipate what the new fear generation can be. And I'm already seeing a lot of this on social media in the way the NPP is attacked. I can see that the new fear mongering has a lot to do with political ideology, right? And there was an interesting question asked about whether, in a local government election, would policies be that relevant, and would it not be more like window dressing, right? I think that's a very good question. But at the end of the day, even though at the local level you will not be able to solve the national level economic crisis, what I'm trying to point to is that people are shifting towards other parties on the basis of policy. Parties represent. We're not seeing people shift towards other parties because those parties are promoting Sinhala Buddhist cultural domination or nationalism. It's because those parties are saying, we'll have a better tax policy. We will have a better approach to, the IMF. We'll try and reduce the debt in the country. So that may not be solved at the local level. But the reason people are gravitating to those parties and even voting for them at the local level is because those are the issues that are important today, and not what identity that these parties are promoting, what identity that they will protect. So I think that is the signal that we need to try and understand a little bit. But that was a really good question. Thank you. බොහොම ස්තුති ගිහාන්. මම හිතන්නේ තව ප්‍රශ්නයක් තියෙනවා දෙමළෙන්. මම ඒක අපේ ට්‍රාන්ස්ලේටර් යොමු කරලා තියෙනවා. එයා සූදානම්ද ඒක අපිට පැහැදිලි කරන්න? ටියා නේෂන් රවි ප්‍රශ්නයක් අහලා තියෙනවා නුවරඑළියෙන්. මං කියන එක ඇහෙනවද ඔයගොල්ලන්ට? මං කියන එක ඇහෙනවද? පුළුවන් අපිට පරිවර්තනය ගන්න. Shruti, are we getting the translation for this question? Yes, I have sent him that. I think he's reading it. Okay, right. Okay. තව කාට හරි කතා කරන්න අවශ්‍ය නම් අත උස්සන්න පුළුවන්. raise hand option එක තියෙනවා. කතා කරන්නත් පුළුවන්. ඒ ප්‍රශ්නේ පරිවර්තනය කරගන්නකම් අපිට පුළුවන් කවුරු හරි ඉන්නවද කතා කරන්න කැමති කෙනෙක් අපේ participants ලගේ? කවුරු හරි හසිත සඳරුවන් හසිත ඔයා අන්මියුට් කරලා කතා කරන්න. ඔව් කතා කරන්න හසිත. මම සිංහලෙන් කතා කරන්න කැහෙනවද? ඉස්මි ඉන්ටර්ප්‍රිටර් බවානන්දන්. රටේ ගත්තොත් එහෙම මිස් දැන් විශේෂයෙන්ම අන්තර්ආගමික ගැටුම් නිසා ලංකාවේ සිදු වෙච්ච හානි වලට ඒ හානි පූර්ණ කිරීමට අදාළව කමිටු හෝ එහෙම නැත්නම් රජය විසින් ක්‍රියාත්මක කරලා තියෙන වැඩසටහන් වල යම්කිසි ආකාරයක අඩුපාඩුවක් තියෙනවා නේද? දැන් විශේෂයෙන්ම LLRC වාර්තාව හරහා ජනමාර්ගික ගැටුමට යම්කිසි ආකාරයක යෝජනාවලියක් ඉදිරිපත් කළත් රටේ පවතින විශේෂයෙන්ම 2019 ඇති වෙච්ච ප්‍රහාරය සහ ඒ කාලවකවානුව තුල සිදුවෙච්ච අන්තර්ආගමික කියන්නේ ආගමික වශයෙන් සිදුවෙච්ච ගැටුම්කාරී තත්ත්වයන් සහ ඒ හරහා සිදුවෙච්ච හානි පිළිබඳව සහ ඒ හරහා බින්දිතයන් බවට පත් වෙච්ච පුද්ගලයන් වෙනුවෙන් යම්කිසි ආකාරයක සහනයක් සහ ඉදිරියට වෙන දේවල් ඇති නොවන ආකාරයේ විසඳුම් යෝජනාවලියක් ක්‍රියාත්මක කිරීම සඳහා ලංකාවේ ක්‍රමවත් රාජ්‍ය යාන්ත්‍රණය තුල කමිටුවක් හෝ එහෙම නැත්නම් යම්කිසි ආයතනයක් නිර්මාණය කරලා තියෙනවා කියලා මම දැනගන්න කැමතියි. කිහාන් පුළුවන් ද උත්තර දෙන්න? මම ගොඩාක් වැදගත් ප්‍රශ්නයක් මම හිතන්නේ NLRC එකේ recommendation නැත්නම් නිර්දේශ ගැන කතා කරොත් මම හිතන්නේ කීපයක් තියෙනවා මෙතන. ඊට අමතරව දැනට පවතින වැඩසටහන් මුල්මුලින්ම අසාර්ථකයි මම හිතන හැටියට. මොකද අපි බලන්න ඕනේ contextual පැත්තෙන් බැලුවොත් ගොඩාක් ප්‍රශ්න තියෙනවා අපි අපේ දරුවන් socialize කරන විදිහ ගැන හිතුවොත්.
එතනින්ම තමයි මේ වෙනස ඇති වෙන්න ඕනේ. උදාහරණයක් වශයෙන් ඉතිහාස මේ පාඨමාලාව ගැන කතා කරොත්, කරිකියුලම් එක ගැන කතා කරොත්, ඒක සම්පූර්ණයෙන්ම මේ ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ. මොකද ඒ රිෆෝම් එක නැතුව අනන්‍යතාවයේ විශේෂ වැදගත්කම වෙනස් කරන්න බැරි වෙයි. මොකද අපේ දරුවන් ගත්තොත් 6 වසරේ ඉතිහාස පාඨමාලාව ගත්තොත් එතනින්ම සෝෂලයිස් වෙනවා යම්කිසි ළමෙක් මේ රට ඇත්ත වශයෙන්ම අයිති සිංහල බෞද්ධයට අනිත් කණ්ඩායම් අනිත් කමියුනිටිස්ලා මේ විදේශ කණ්ඩායම් that idea that the country belongs to one community and others are foreigners is actually there in the year 6 history curriculum. When we talk about the clash between Dutugammunu and Elaga. Now, if you take the Tamil translation, Tamil me parivartana gattode ඒ ඉතිහාස පොතේම තියෙනවා වෙන කතාවක්. ඒ කතාව තියෙන්නේ මේ එලාග රජතුමා අත වශයෙන් ඉතාමත් සාර්ථක නායකයෙක්. එයා ඒ යුද්ධෙන් පැරදුනා කියලා. එයා විදේශ නායකයෙක් කියලා ඒ කතාව ඇතුළත් වෙලා නැහැ. ඉතින් ඇත්ත වශයෙන්ම අපි සෝෂලයිස් කරන මේ ක්‍රමවේදය ගැන හිතුවොත් එතනින්ම වෙනසක් සිදු වෙනවා. ඊට අමතරව මම හිතන්නේ දැනට පවතින තත්ත්වය ගත්තොත් there's a serious problem with accountability. And if we want to transcend our ethno-religious conflict and seriously have a situation where there's equal citizenship, like the gentleman mentioned, we have to have a very serious approach to dealing with the past violations of human rights. The past violations, particularly in the context of the war, particularly in the post-war aftermath, there were serious violations. And there is no community in the North and East that can trust any government until some of those violations are acknowledged and addressed. Right? So that's another. So apart from history curricular reform, there is a very serious need to deal with accountability. And then finally, one more idea. The way the law operates today in the country, if you are a Sinhala petitioner or Sinhala litigant or Sinhala citizen, the way the law operates against you, totally different to how a Tamil citizen or a Muslim citizen experiences a law. නීතිය අත්දැකීම වෙනසක් ඇති වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ත්‍රස්තවාද පැලැක්වීමේ පනත ගැන හිතුවොත් යම්කිසි පුද්ගලයෙක් මුස්ලිම් නැත්නම් දමිළ අනන්‍යතාවයට if he is associated with that, the way the law will operate is completely different to how the law will operate if they are Sinhala. And that's the history of the way the law has operated. And Sepal Amarsingh's case is another example where, ultimately his identity was helpful in his release, because he was able to give an apology to I am very glad he was released. I mean, we all advocated for his release, but he was able to give an not apology to the clergy, and was then finally all charges dropped. Compare that with Hijaz Hizbullah's case or Anaf Jasim's case. They were held for months and months and beyond a year until finally the court had to intervene and we had to secure the release. Could they have been released with a mere apology? No. So there is a difference in the way the law operates in the country depending on your identity. If your name is Gehan, the law will operate differently to how if your name is Ahmad or Muhammad. So that is a serious problem. So without dealing with those three problems, I think we are always going to have programs that fall short. දැනට පවතින වැඩසටහන මම හිතන්නේ මේ මූලික මේ ප්‍රධාන ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීලා නැහැ. ඒ හින්දා තමයි මම හිතන්නේ මේ වැඩසටහන අසාර්ථක. බොහොම ස්තුතියි ගෙහන්. මම හිතන්නේ හසිත අහුවේ ඇත්තටම ඒ කියන්නේ මේ
ඔය accountability පිළිබඳව තියෙන ප්‍රශ්නයක්ම තමයි. ඉතින් එතකොට ඒකේ විවිධ පැති එහෙම නැත්නම් ඒ accountability කියන එකත් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක මම හිතන්නේ ආචාර්ය ගෙහාන් හොඳට පැහැදිලි කරා. ඉතින් අපිට යාන්ත්‍රණයන් තිබුණත් LRC එකෙන් අපිට යම් කිසි දේවල් අපිට යෝජනාවල් වෙලා තිබුණත් ඊට පස්සේ සිදුවුණ ගැටුම් විශේෂයෙන්ම හසිත කිව්වා වගේ ආගමික ගැටුම් ඒවා සම්බන්ධයෙන් උතුම් තියෙන නිර්දේශය ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් ලොකු ගැටලු තියෙනවා. ඉතින් ඒක අපිට ඒ කියන්නේ අපි ඇත්තටම බැලුවොත් අර දණ්ඩ මුක්තිය එහෙම නැත්නම් ඉම්පියුනිටි එක කියන එක විශාල වශයෙන් අපේ රටේ එදා ඉඳලම තියෙන ගැටලුවක්. ඉතින් ඒක නිසා ඒක ගැනත් අපිට දැන් මේ ඊළඟට අහලා තියෙන ප්‍රශ්නෙත් ඒකත් එක්කම පොඩ්ඩක් ළඟින් යන ප්‍රශ්නයක් වගේ මේ ඉම්පියුනිටි එක ගැන කතා කරද්දී එහෙම නැත්නම් ගෙහන් අන්තිමට සඳහන් කරා කියන සේපාල අමරසිංහ සිංහල බෞද්ධයෙක් වුණ නිසා එයාට කොහොමද නීතිය බලපෑවේ? එතකොට නීතිය ඉදිරියේ හැමෝම සමානද? හරි. එතකොට එයාගේ ආගමික සහ ජාතික අනන්‍යතාවය කොහොමද එයාගේ ඒ නිදහස් වෙන්න සහ නිදහස් වීමේ කාල සීමාවට කොහොමද ඒක බලපෑවේ? ඒ වගේම අපිට මම හිතන්නේ මෙතනදී තව එකක් අපිට මතක් කරන්න පුළුවන් වසන්ත මුදලිගේ. හරි, අපි හැමෝම දන්නවා පහුගිය කාලේ PT එකකින් අත්අඩංගුවට ගත්තා. නමුත් එයාව නිදහස් කිරීම සහ ඒ මුළු ක්‍රියාවලියම දිහා බැලුවොත් අපිට පේනවා අවුරුදු 20කටත් වගේ මේ කිසිම චෝදනාවක් නැතුව ඉන්න minority communities එහෙම නැත්නම් සුළු ජාතික සහ ආගමික කණ්ඩායම් වල අයට තියෙන තත්ත්වය සහ ඉතින් මේවා මම හිතන්නේ අපි මේවා ප්‍රායෝගිකව තියෙන දේවල් එක තමයි අපි තේරුම් ගන්න අවශ්‍ය වෙන්නේ කොයි ආකාරයෙන්ද නීතිය වුණත් ක්‍රියාත්මක වෙන්නේ කියන එක. දැන් ඊළඟ ප්‍රශ්නය අහලා තියෙනවා ටියා නේෂන් එකේ අපේ රවි සහෝදරයා එයා අහන්නේ ඉංග්‍රීසි වලින් මේ chat එකේ දාලා තියෙනවා මම ඒක සිංහලෙන් කියන්නම්. දෙමළ ප්‍රජාව ප්‍රශ්න කරනවා කොහොමද ඒ කියන්නේ බෞද්ධ නායකයන් ජාතික ගීය යනකොට ඒගොල්ලන් ඉඳගෙන ඉන්නවා. නමුත් අනිත් අය මේ ඒකට ගෞරවයක් හැටියට නැගී සිටිනවා. ඉතින් එතකොට ඒක කොහොමද මේ ප්‍රජාතන්ත්‍රවාදයේ සහ සමානාත්මතාවයත් එක්ක රටක් ඇතුලේ කොහොමද මේක අපේ මේක ප්‍රශ්න කරන්නේ කොහොමද කියන එක වගේ දෙයක් තමයි අහන්නේ සහ ඒ වගේ දෙයකට අපිට ඉඩ දෙන්න පුළුවන්ද කියන එක. ඉතින් අපිට පුළුවන් අදහසක් ඒක ගැන දක්වන්න. කෙටියෙන් මට පිළිතුරක් දෙන්න පුළුවන්. To be perfectly honest, I don't see any problem in not standing for the national anthem, except that if one religious community has their leadership sitting down, it should be perfectly fine for other communities also to do it, right? Because maybe religion is higher, maybe God is higher than the anthem. That idea is a religious idea. I don't think there's anything wrong with that. But then it has to be equal in the sense that if we find that Buddhist clergy are sitting down, because that symbolizes something. I'm sitting down because the dharma, right? Buddha Dharma it's seen as greater, and the clergy is greater than any man-made idea, which is like the anthem, like the nation. That's the symbolism, and I don't think there's anything wrong with that symbolism, because religion is after all about that. Same thing should be applicable to any other community. So, if example, if a Christian clergyman or a Muslim Maulavi or a Hindu Pusari, they're also sitting down because they represent the idea that the divine is greater than the human. I think that is perfectly fine, but it has to be equal. It can't be that only Buddhism is greater than the national anthem and the other communities have to respect it, right? So I think it's a very important question that is being asked, because from the Tamil perspective, I suspect that's what the question is about. There seems to be inequality in the way that that hierarchy plays out. When it comes to minorities, we have to be very respectful. When it comes to the majority religion, there is a cultural acceptance that the religious leader doesn't need to stand up for the anthem, right? So I don't know whether I was clear. Just to be clear, I don't see a problem with the practice. I see a problem with the inequality.
ඔව් මං හිතන්නේ පරිවර්තනය හරි විදිහට ලැබෙන්නේ නැති කියලා අපි කල්පනා කරනවා. ඔව් ඒක ඇත්තටම හරිම ක්‍රූෂල් ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි කොහොමද මේ ඇත්තටම ඒ වගේ ප්‍රශ්නයක් අහන්න පෙළඹෙන්නේම මං හිතන්නේ අපි දකිනවා අර සමාජය ඇතුලේ තියෙන විශේෂයෙන්ම තියෙන බෙදීම එහෙම නැත්නම් අර ජනවාර්ගයේ සහ ආගමික කණ්ඩායම් ඇතුලේ තියෙන සමාජයේ තිබෙන පිළිගැනීම සහ උන්ට තිබෙන තැන ගැනත් එක්ක තමයි මං හිතන්නේ මේ ප්‍රශ්නයනේ. ඉතින් ගිහාන් නිවැරදිවම කිව්වා වගේ ඒක අර ආගමික දෙයක් හැටියටත් අපිට කියන්න පුළුවන් කෙනෙක්ට තර්ක කරන්න පුළුවන්. ඉතින් ඒක අපිට ඒ විදිහට තේරුම් ගන්න පුළුවන්. තව අපිට කතා කරන්න අවශ්‍යයි කියලා දාලා තියෙනවා සිරානි තේව කුමාර්. අපි මෙයාගේ ප්‍රශ්නයෙන් පස්සේ මම හිතන්නේ මේක අවසාන ප්‍රශ්නය හැටියට අපිට ගන්න පුළුවන්. සිරානி தேவ குமார். தேங்க்யூ சாரா. சரி, எனக்கு இந்த கதைக்கிறதுக்கு சந்தர்ப்பத்தை வழங்கினது. என்னன்னு சொன்னா வந்துட்டு ஜெஹான் அவர் கதைச்ச டைம்ல வந்து எனக்கு 3 கேள்வி இருக்குது. முதலாவது கேள்வி வந்து கிழக்கு மாகாணத்துல குறிப்பிடப்பட்ட 2 கட்சிகள் வந்து அவங்களோட கொள்கைகள் வந்து உண்மையாவே இன ரீதியாகவும் மத ரீதியாகவும் வந்து எதிர்ப்பான ஒரு கொள்கை தான் வந்துட்டு மறைமுகமா காணப்படுது. அப்படியான கொள்கை மறைமுக ரீதியான அப்படியான கொள்கைகளை வந்துட்டு ஒரு கட்சி உருவாக்கலுமான்றது முதலாவது கேள்வி. அடுத்தது 2வது வந்துட்டு என்னன்னு சொன்னது வந்துட்டு எங்களோட நாட்டுல வந்து ICCPR சட்டம் இருக்குது. அடுத்தது வந்துட்டு ஃப்ரீடம் ஆஃப் எக்ஸ்பிரஷன் அந்த சட்டம் இருக்குது. வளமையாக வந்துட்டு இந்த தேர்தல் கண்காணிப்பு பணிகள்ல ஈடுபடுற நேரங்கள்ல வந்துட்டு உண்மையா சில வார்த்தை பிரயோகங்கள் வேட்பாளர்களோ யாரோ கதை கேட்கல வந்துட்டு இந்த ஃப்ரீடம் ஆஃப் எக்ஸ்பிரஷன் என்று சொல்ற அந்த விடயம் வந்து சில நேரங்கள்ல வந்துட்டு அது ஒரு வன்முறையாக அறிக்கையிடையிலாத ஒரு சவாலான ஒரு விடயங்களை தோற்றுவிக்கிற சந்தர்ப்பங்களும் இருக்கு. மற்றது வந்து இந்த தேர்தல் சட்டங்கள்ல வந்துட்டு இந்த ICCPRனுடைய தாக்கம் எப்படி இருக்கு? உண்மையாவே எங்க நாட்டுல அந்த தேர்தல் சட்டங்கள் அப்படி எதுவும் பிரச்சனைகள் வார பட்சத்துல வேட்பாளர்கள் அதை வந்து நாங்க ICCPRல வந்துட்டு சேலஞ்ச் பண்ணக்கூடியதாக இருக்குமான்ற ஒரு கேள்வி. மற்றது வந்து இந்த தேர்தல் வன்முறை காலங்கள்ல வந்துட்டு ஒரு வேட்பாளரோ சரி அவர் ஆதரவாளரோ சரி இன ரீதியாக மத ரீதியான ஒரு வெறுப்புணர்வு கதைகளால வந்து தாக்கப்பட்டு பாரிய அளவிலான ஒரு இறப்பு சம்பவங்களும் நடந்திருக்குது. அப்படியான விடயங்கள் எல்லாமே வந்துட்டு உண்மையா அந்த தேர்தல் இதுக்குள்ளதான் வந்துட்டு கொண்டு வர இல்ல. நம்ம போலீஸ் வந்து என்ன செய்யும் சொன்ன இதை கொண்டு போனா கோர்ட்ஸுக்கு போகணும் அப்படி இந்த சொல்ற காரணங்களால வந்துட்டு இது ஒரு சாதாரண அடிக்குடி சண்டையோ சாதாரண ஒரு பிரச்சனையாத்தான் வந்துட்டு பாக்குறாங்க. அப்படியான நடைமுறையில வந்துட்டு நிறைய சிக்கல்கள் இருக்குது. இதுகள் எப்படி நாங்க கையாளலாம்ன்றது இதுவும் வேணும் எனக்கு. நன்றி. I think there were 3 questions. Maybe Darshita, you want to take the question on hate speech in the election context? I can also chip in on that. Yeah. මට මම හිතනකොට පැහැදිලි ආකාරයෙන් ප්‍රශ්නය කිව්වොත් මැතිවරණ සම්බන්ධයෙන් කියන්නේ වෛරී ප්‍රකාශ පිළිවෙන එකට කියන්නේ sorry, I was on the wrong channel. මැතිවරණ සම්බන්ධයෙන් කියන්නේ මැතිවරණ සමයේදී වෛරී ප්‍රකාශ භාවිතය සම්බන්ධයෙන් පවතින කියන්නේ විනම නීතිරාමුවක් නැහැ. නමුත් මැතිවරණ කියන්නේ ඡන්ද මැතිවරණ නීති පද්ධතිය තුළ තියෙනවා මේ විශේෂයෙන්ම වෛරී ප්‍රකාශ ජාතිය ආගම ඇති වෙන ආකාරය ප්‍රකාශ කරන්න බෑ කියන එකක් තියෙනවා. ඉතින් ඒකම සමාජ මාධ්‍ය වලට යම් ආකාරයකින් ක්‍රියාත්මක වීමක් බලාත්මක වීමක් තියෙනවා. හැබැයි මේක ගොඩක් වෙලාවට බලපානවා මැතිවරණ කොමිෂන් සභාව ඊට පෙර මැතිවරණ වලදී ඉදිරිපත් කරනවා විශේෂයෙන්ම මාධ්‍ය ගයිඩ්ලයින් එකක් මීඩියා ගයිඩ්ලයින් එකක් සහ තව පක්ෂවලට අවශ්‍ය කරන තව මාර්ගෝපදේශ ඉෂු කරනවා. ඉතින් මේ වලදී තමයි ගොඩක් වෙලාවට වෛරී ප්‍රකාශයන් ගැන සඳහන් වෙන්නේ. හැබැයි අපි දකින්නේ නැහැ බොහෝ අවස්ථාවල මේවා නීතිමය ක්‍රියාමාර්ග හැටියට ඉදිරියට යamak සිදු වෙනවා. නමුත් බොහෝ අවස්ථාවලදී මේවා මාර්ගෝපදේශ හැටියට ඉදිරිපත් වෙනවා සහ මැතිවරණ නිරීක්ෂක කණ්ඩායම් කියන්නේ අපි සමාජ මාධ්‍ය
සම්බන්ධයෙන් නිරීක්ෂණ කරද්දිත් මේ වගේ දේවල් ගැන අපි පසල ආයතනත් එක්ක කටයුතු කරනවා. නමුත් ඊට අමතරව සබෑ ලෝකයේදී වගේ දේවල් වෙනවා නම් ඒ පිළිබඳවත් මැතිවරණ නිරීක්ෂණ ආයතන යම් අවස්ථාවන් වල මේවා ගැන ක්‍රියා කරනවා. හැබැයි ඒවා ගොඩක් වෙලාවට නීතිමය ක්‍රියාමාර්ග වලට යන්න තියෙන අවස්ථාවන් බොහොම ඒ කියන්නේ ගත්ත අවස්ථාවන් මම හිතන්නේ බොහොම අඩුයි. සමහරට ගියහන් තව මේකට එකතු කරන්න දෙයක් තියෙන්න පුළුවන් නීතිමය පැත්තකින් නීතිඥයෙකුට ඔබේ අත්දැකීම් එක්ක. බොහොම ස්තුතියි දාශ. මම හිතන්නේ ICCPR එක ICCPR ඒ නීතිය සම්බන්ධයෙන් කෙටි අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන් මට. I think it's important not to rely on just the law to solve problems of hate speech in the context of elections. And I think it's very important that this idea that Sigani brought out, that this law exists and we should be, ideally not having hate speech during an election, and this law should be used. But the truth is this. This law was brought in 2007. දෙදහස් 7 තමයි මේ නීතිය අත වශයෙන්ම පැනෙන්නේ. ඒ නීතිය අපේ නීති පොතට ඇතුළත් වුණේ 2007. කියන්නේ අවුරුදු 16ක් මේ නීතිය පවතිලා තියෙනවා. හැබැයි අත වශයෙන්ම එක පුද්ගලයෙක්වත් මේ නීතිය ප්‍රොසිකියුට් කරලා ඉන්ඩයිට් කරලා මේ කන්වික්ට් කරලා ඉම්ප්‍රිසන් කරලා නැහැ කොහෙවත්. ඒ කියන්නේ එක පුද්ගලයෙක්වත් මේ වෛරී ප්‍රකාශනය මත යම්කිසි ඒ කියන්නේ දඬුවමකට ලක් වෙලා නැහැ ඒ නීති යටතේ. ඉතින් අපිට බලාපොරොත්තුවක් ඇති කරන්න බෑ මේ අත වශයෙන් මේ නීතිය තුලින් hate speech කියන කාරණාවට පිළිතුරක් ලැබෙවි කියලා. මොකද මම කිව්වා වගේ මේ නීතිය අත් වශයෙන්ම මේ බලපෑවෙන්නේ අර political ideology එක තුල. So in a sense the ICCPR Act is not a law that we can rely on, because the ICCPR Act has never been used to punish hate speech. So it's not going to be used tomorrow either. So we have to shift our expectations away from the law and a sort of broken system through which law is implemented, and try to actually do the work that we are seeing, #generation do, Minor Matters do, so many other organizations doing the hard work of countering hate speech, bringing out the truth in the context of a lot of disinformation. That civil society activism is the only thing that is worth investing in, because at the end of the day, the law has been a total failure in terms of dealing with this problem for not just now, but for 16 years. So I think, I know we have run out of time, but I just want to leave us with this idea that, as civil society, we can't be relying on law enforcement and laws alone. We have to look beyond the law and do our own activities to try and deal with this problem, because that is I think the only thing we can rely on in this context. බොහොම ස්තුතියි ගිහාන්. මම හිතන්නේ මට ඇත්තටම මේ දයා කලින් ඉඳලම අත ඔසවලා තිබ්බ, මට ඒක මම දැක්කේ නැහැ, ඒක සමා වෙන්න. දයා ඔයා තවත් කතා කරන්න ඉන්නවා නම් මට පුළුවන් අපි මේ ප්‍රශ්නේ විතරක් අරගන්න පුළුවන්, ඊටාම කෙටියෙන් ඉදිරිපත් කරන්න. මට ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ, මට මේ පොඩි කාරණාවක් කියන්න තියෙන්නේ. මේ මොඩරේටර් ඔයාගේ භාෂා භාවිතයේදී දෙමළ කියන වචනේ නිතරම මේ දමිළ කියන එක පාවිච්චි කරොත් හොඳයි කියලා. මොකද දෙමළ කියන එක නිකන් හේටඩ් වගේ තමයි මේ දමිළ සමාජයේ දකින්නේ. මොකද මමත් දමිළ කෙනෙක්. ඒ ඉඳ ඒ වගේ කියනකොටම ටිකක් පොඩි හිතේ අමාරුවක් ඇති වෙනවා මිනිසුන්ට. Please consider in the next sessions use Damila, not Demala. බොහොම ස්තුතියි දයා. මමත් දෙමළ කෙනෙක්, දමිළ කෙනෙක්, සාරා අරුමුගම්. නෑ it's okay. මම කියන්නේ පොඩි ප්‍රශ්නයක් එක.
මම හිතන්නේ අපි එහෙමනම් අපි හැමෝටම කැමති සහ හැමෝම පහසු එහෙම නැත්නම් කැමති දමිළ කියන වචනේ භාවිතා කරන්න නම් මම හිතන්නේ අපි ඒක භාවිතා කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. නමුත් අපි අර කතා කරනකොට සමහර වෙලාවට කතා කරගෙන යනකොට අපිටත් ඒ වගේ මිස් වෙනවා. බොහොම ස්තුතියි අපිට ඒ කාරණාව මතු කරාට. මොකද අපි හැම කෙනෙක්ටම දැනෙන විදිය, හිතෙන විදිය වචනකින් පවා ඒ පිළිබඳව මම හිතන්නේ අපි සංවේදී වෙන්නට ඕනේ. ඉතින් ඒක නිසා දයා බොහොම ස්තුතියි ඒක මතු කරාට. අපි වග බලා ගන්න ඉදිරියේදී අපි මේ වචන භාවිතා කරනකොට ඊටාම සංවේදීව භාවිතා කරන්න. හොඳයි දයාගේ ප්‍රශ්නෙත් එක්කම අපි මේක අපිට අවසන් කරන්න පුළුවන්. මම හිතන්නේ මීට කලින් අහපු ප්‍රශ්නෙත් එක්ක ගිහාන් දීපුවේ උත්තරෙත් එක්ක අපිට ඇත්තටම කොයිතරම් නීති තිබුණත් නීති වලින් මේ දේවල් අපිට කොයිතාක් දුරට අපිට ඒවා achieve කරන්න. එහෙම නැත්නම් ඒවා සාක්ෂාත් කරගන්න පුළුවන් වේද කියන එක අපිට ගැටලුවක් තියෙනවා. ඒ නිසාම තමයි අපි මේ වගේ මොකද මේ දේවල් අපි කරනකොට මිනිස්සුන්ගේ ආකල්පත් එක්ක තමයි අපි වැඩ කරන්න ඕනේ. ඉතින් අපිට කොච්චර නීති තිබුණත් නීති කොච්චර තද කරත් වැඩක් නැහැ. මිනිස්සුන්ගේ ආකල්ප ඒ විදිහට අපිට හදාගන්න බැරි නම්. ඉතින් අපි මේ වගේ කතිකාවන් සූදානම් කරන එකේ සහ අපි මේ වගේ කතිකාවල් වලට අවස්ථාව දෙන එකේ මූලික අරමුණක් ඇවිල්ලා ඒ සඳහා අවස්ථාව ලබා දෙන්නට නීතියෙන් කරන්න බැරි දේවල්. නමුත් මේ සාකච්ඡා ඇතුළේ යම්කිසි දැනුමක් අපි ලබාගෙන ඊට පස්සේ අපි මේ දැනුමෙන් කොහොමද සමාජයේ අපි හැසිරෙනකොට සහ සමාජයේ මිනිසුන් එක්ක විවිධ කණ්ඩායම් විවිධ ජාති ආගම් එක්ක කණ්ඩායම් එක්ක අපි වැඩ කරනකොට කොහොමද අපි වැඩ කරන්නේ සහ කතා කරන්නේ සහ අපි කොහොමද අපි විශේෂයෙන්ම අපි සමාජ දේශපාලනික මේ පසුබිම් යටතේ අපි විවිධාකාර පසුබිම් වල වාතාවරණයන් වල ජීවත් වෙනකොට කොහොමද අපේ මේ සමාජ සහ දේශපාලන කියවීම නිවැරදි මාර්ගයකට ගෙනියන්නේ කියන එක. එහෙමනම් බොහොම ස්තුතියි අද අපිත් එක්ක සහභාගී වුණ සියලු දෙනාටම. විශේෂයෙන් අපි ස්තුතිවන්ත වෙනවා අපිට අදහස් පළ කිරීමට අද අපිත් එක්ක එකතු වුණ දර්ශිත සහ ආචාර්ය ගිහාන් ගුණතිලක ඔබ දෙදෙනාටම බොහොමත්ම ස්තුතියි සහ මේ වගේ හරවත් සාකච්ඡාවකින් නැවතත් අපි ඔබ හැම දෙනෙක්ම නුදුරේදී හම්බ වෙයි කියන ඒ නෝට් එකත් එක්ක අපි සියලු දෙනාටම අපි දැන් මේ සාකච්ඡාව අවසන් කරන අතර සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. එහෙමනම් සුබ රාත්‍රියක්. බොහොම ස්තුතියි.